ශ්‍රී ලංකාවේ නීතිය හා නෛතික රාමුව හැඳින්වීම කියන පාඩමේ අපේ පළවෙනිම පාඩමේ දෙවැනි කොටස තමයි අපි අද පටන් ගන්න යන්නේ. බලන්න දරුවෝ. අපි කරා ඔයාලගේ පාඩමේ මුල් කොටස ඒ කියන්නේ නීති මූලාශ්‍ර ගැන, එතකොට නීති වර්ගීකරණය ගැන, නීතිය කියන්නේ මොකක්ද කියන එක ගැන අපි කතා කළා. දැන් අපි කතා කරන්න යන්නේ නීති පද්ධතිය ගැන. හරි. ඔයාලගේ ටියුට් එකේ 10 වෙනි පිටුවට යන්න ඔන්න අපි කතා කරන්න යන පාඩම දැන් තියෙනවා ශ්‍රී ලංකාවේ බහුවිධ නීති පද්ධතිය. මොකද්ද දරුවෝ බහුවිධ නීති පද්ධතියක් නැත්නම් ඒකීය නීති පද්ධතියක් කියන්නේ. ඒකීය නීති පද්ධතියක් කියන්නේ අපි සලකා බලන යම්කිසි නිශ්චිත භූගෝලීය ප්‍රදේශයක් තුල සිටින ජනතාව සම්බන්ධයෙන් හැම කෙනාටම බලපාන්නේ එකම නීතියක් නම් මේ භූගෝලීය ප්‍රදේශය තුළ ජීවත් වන හැම කෙනාටම බලපාන්නේ එකම නීතිය නම් ඒ වගේ නීතිවලට ඒ වගේ නීති පද්ධතිවලට අපි කියනවා ඒකීය නීති පද්ධතියක් කියලා. එතකොට බහුවිධ නීති පද්ධතියක් කියන්නේ මේ අපි කියපු භූගෝලීය ප්‍රදේශය තුළ ඉන්න ජනතාවගෙන් එක් කොටසකට බලපාන නීතිය නෙමෙයි නම් වෙනත් කොටසකට බලපාන්නේ. ඒ කියන්නේ එක් පුද්ගලයෙකුට බලපාන නීතියට වඩා මේ ජනතාවගේ තවත් පුද්ගලයෙකුට වෙන නීතියක් බලපාන්න පුළුවන් නම් ඒ වගේ නීති කීපයක් ක්‍රියාත්මක වෙනවා නම් රටක් තුළ අපි ඒ වගේ නීති පද්ධතියකට කියනවා බහුවිධ නීති පද්ධතියක් කියලා. එතකොට ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක වෙන්නේ එහෙනම් මොකද්ද බහුවිධ නීති පද්ධතියක්. ලංකාවේ ඒකීය නීති පද්ධතියක් නෙමෙයි තියෙන්නේ. කියන්නේ හැමෝටම එකම නීතිය නෙමෙයි බලපාන්නේ. එක් එක් පුද්ගලයාට බලපාන නීතිය විවිධ හේතු සාධක මත වෙනස් වෙන්න පුළුවන්. අපි බලමු මේ මොනවද කියලා. මේ වගේ බහුවිධ නීති පද්ධතියක් ගොඩ නැගෙන්න මොනවද බලපාන හේතු? විශේෂයෙන්ම ලංකාවේ තියෙන විවිධත්වය ජාතීන්ගේ ආගම්වල ඒ වගේම සංස්කෘතීන්ගේ මේ වගේ දේවල් වල තියෙන විවිධත්වය ප්‍රධානම හේතුවක් වෙලා තියෙනවා ලංකාව තුළ බහුවිධ නීති පද්ධතියක් ගොඩනැගෙන්න. අනෙක් අතට ලංකාවට ආපු සංක්‍රමණික අපි අහලා තියෙනවා. සංක්‍රමණ සිද්ධ වුණා කියලා අතීතයේදී ඒ වගේ දේවල් මෙන්ම ලංකාව දේශපාලනික යටත් විජිතයක් ලෙස රටවල් ගණනාවක දේශපාලනික යටත් විජිතයක් බවට පත් වෙලා තිබුණ හේතුවත් එක හේතුවක් වෙනවා ලංකාව තුළ බහුවිධ නීති පද්ධතියක් ගොඩ නැගෙන්න. ඇයි මම මෙහෙම කිව්වේ? ලංකාවේ තියෙන නීතීන් ටික මේ තියෙන නීති ටිකේ නම් බැලුවම ඔයාලට පේනවනේ. ජාතිකයන්ගේ යටත් විජිතයක් වෙලා හිටපු කාලේ ඒගොල්ලෝ අපිට ආදේශ කරපු නීතිය. අපි තාමත් ඒ නීතිය තමයි භාවිතා කරන්නේ. යටත් විජිතයක් ලෙස එයටත් කරගෙන හිටපු කාලේ එයාලා අපිට දීලා ගියපු නීතිය. අපි තාමත් මේ නීතිය භාවිතා කරනවා. මේක තමයි මම කිව්වේ ලංකාවේ යටත් විජිතයක්ව පැවතුණා කියලා. රට නීතිය ගත්තොත් ඔයාලට පේනවා මේක උඩරට කියවුවාම මේක භාවිතා වෙන්නේ උඩරට පාරම්පරික සිංහලයන්ට. එහෙනම් ලංකාවේ ජාතීන්ගේ විවිධත්වය සහ මේ ප්‍රාදේශීයව ලංකාවේ හිටපු එක පරම්පරා මේ වගේ දේවල් හින්දා ලංකාව තුළ විවිධ නීති ගොඩනැගිලා තියෙනවා. අපි දේශවල මේ නීතිය ගැන කතා කරද්දී මේ කියන්නේ ලංකාවේ උතුරු පළාතේ ඉන්න ද්‍රවිඩ ජාතිකයෝ ගැන. ලංකාවට සංක්‍රමණය වෙච්ච හෝ ලංකාවේ දැනටත් ඉන්න අපේම සහෝදර සහෝදරියෝ දමිළ ජනතාව ද්‍රවිඩ ජනතාවට වෙනම නීතියක් බලපානවා. ඒ වගේම මුස්ලිම් ජනතාවටත් වෙනම නීතියක් බලපානවා. මෙන්න මේ හින්දා අපි කතා කරමු මේ වගේ නීති බලපාන්නේ කොයි වගේ දේවල් සම්බන්ධයෙන්ද කොයි වගේ අවස්ථාවලද කියලා. හැබැයි දැනට මතක තියාගන්න ලංකාවේ එහෙනම් තියෙන එකීය නීතියක් නෙමෙයි මොකද්ද?
බහුවිධ නීති පද්ධතියක්. ඒ කියන්නේ එක නීති අපි අර කියපු සංක්‍රමණ ආක්‍රමණ යට විජිතයත් බවට පත්වීම සහ ලංකාවේ තියෙන ජාතික ආගමික විවිධත්වය මත ලංකාවේ බහුවිධ නීති පද්ධතියක් ගොඩනැගෙනවා. හරි. ඊළඟට අපි කතා කරමු මෙන්න මේ නීති අපි නීතිය බෙදලා තියෙන හැටි ගැන. බලන්න විශේෂ වචන දෙකක් තියෙනවා. පොදුවේ අදාළ වෙන නීති සහ විශේෂ නීති. විශේෂ නීති වලටම අපි කියනවා දරුවෝ පුද්ගල නීති කියලත්. විශේෂ නීති නැත්නම් පුද්ගල නීති. බලන්න ඔයාලගේ ටියුට් එකෙත් මේ වගේ chart එකක් තියෙනවා. මේකේ විශේෂ නීති ළඟින් ලියා ගන්න පුද්ගල නීති කියලත්. විභාගයට ඔයාලගෙන් මොන වචනේ දීලා හරිද දන්නේ නැනේ. ඔයාලා නැත්තම් කලබල වෙනවා. වෙන වචනයක් ඇවිල්ලා තිබ්බ ගමන් මොකද්ද මේ කියලා. ඒක නිසා අපි ලියාගමු පුද්ගල නීති. හරි. කොහොමද මේක බෙදුනේ කියලා අපි කතා කළතින් බලන්න දරුවෝ මේ ඉංග්‍රීසි නීතිය සහ රෝම ලන්දේසි නීතිය. රෝම ලන්දේසි නීතියට අපි තව වචන දෙකක් පාවිච්චි කරනවා. ශේෂ නීතිය නැත්නම් පොදු නීතිය කියලා. මම කිව්වේ පොදු නීතිය කියන එක හැම තැනදීම භාවිතා වෙනවා. හැබැයි එක අවස්ථාවන් වලදී එක අර්ථවලින් මෙතනදී පොදු නීතිය කියලා අපි කියන්නේ රෝම ලන්දේසි නීතියටමයි. ඇයි ඒකට පොදු නීතිය කියන්නේ කියලා අපි රෝම ලන්දේසි නීතිය ගැන වෙනම ඉගෙන ගනිමු. දැන් බලන්න මෙන්න මේ ඉංග්‍රීසි නීතිය හා රෝම ලන්දේසි නීතිය කියන දෙක පොදුවේ අදාළ වෙන නීති කියලා අපි කියනවා. ඒ කියන්නේ ලංකාවේ ඉන්න ඕන පුද්ගලයෙකුට මේ නීතිය ආදේශ කරන්න පුළුවන්. හැබැයි මේ විශේෂ නීති නැත්නම් පුද්ගල නීති කියන නීතීන් තුන බලන්න උඩරට තේසවල මේ මුස්ලිම් නීති. මේ නීතීන් හැම වෙලේම මේ නීතීන් යටතට වැටෙන විශේෂ පුද්ගලයන්ට විතරයි ආදේශ කරන්න පුළුවන්. අපි කතා කරද්දී බලමු මේ නීති යටතට වැටෙන විශේෂ පුද්ගලයා කවුද කියලා. එහෙනම් මේක විශේෂයි. ඒ කියන්නේ ඒ පුද්ගලයන්ට විතරයි මේකට අදාළ වන අයට විතරයි මේක ආදේශ කරන්න පුළුවන්. හැබැයි ලංකාවේ ඉන්න ඕනෑම කෙනෙකුට මේ නීතීන් දෙක ආදේශ කරන්න අපිට පුළුවන්. ඊළඟට අපි එහෙනම් මේ chart එක සම්පූර්ණ කරගෙන ඉමු. ඔයාලගේ තියෙනවා හිස්තැන් ටික. මේක බලලා chart එක සම්පූර්ණ කරගන්න දරුවෝ. පොදු අදාළ වන නීති වලට ලියාගන්න ඉංග්‍රීසි නීතිය සහ ඉංග්‍රීසි නීතිය එකක අනිත් එකේ ශේෂ නීතිය නැත්නම් පොදු නීතිය කියලා ලියලා රෝම ලන්දේසි නීතිය කියලා ලියන්න. රෝම ලන්දේසි නීතිය ලියනකොට චුට්ටක් පොඩියට ලියාගන්න වෙයි. මොකද පොඩි හිස්තැනක් තේන වලට මදි වෙයි. විශේෂ නීති පැත්ත ලිව්වද උඩරට නීතිය, තේසවලමේ නීතිය සහ මුස්ලිම් නීතිය. හරි. එහෙනම් මේ නීති වලින් අපි මුලින්ම කතා කරන්න යන්නේ රෝම ලන්දේසි නීතිය ගැන. රෝම ලන්දේසි නීතිය. මම කිව්වා රෝම ලන්දේසි නීතිය කියන්නේ අපිට ලන්දේසීන් ලංකාව යටත් විජිතයක් බවට පත් කරගෙන ඉන්න කාලේදී යාලා අපිට එයාලගේ නීතිය ආදේශ කරන්න උත්සාහ කරා. අන්න ඒ නීතිය තමයි රෝම ලන්දේසි නීතිය කියන්නේ. අපි මේ රෝම ලන්දේසි නීතියට ඇයි පොදු නීතිය කියන්නේ ඇයි ශේෂ නීතිය කියන්නේ කියලා කතා කළොත් දරුවෝ මුලින්ම පොදු නීතිය කියලා හඳුන්වන්නේ මේ රෝම ලන්දේසි නීතිය. ඕන කෙනෙක් තමන් විශේෂ නීතියක් මගින් අපි අර කියපු විශේෂ නීති තුන තියෙන්නේ. මේ වගේ විශේෂ නීතියක් මගින් පාලනය වෙනවා කියලා පෙන්වන කෙනෙක් හැර වෙනත් ඕන කෙනෙක්ට පොදුවේ ලංකාවේ ජීවත් වෙනවා නම් අපි
මේ කියන රෝම ලන්දේසි නීතිය ආදේශ කරනවා. හැබැයි අපි කතා කළතින් අර කියපු විශේෂ නීති ගැන ඒවා ආදේශ කරන්න පුළුවන් ඒ නීතිවලට අයත් වෙන ඒ නීති කියන අවශ්‍යතා සම්පූර්ණ කරන පුද්ගලයන්ට විතරයි. ඊට පස්සේ අපි ශේෂ නීතිය කියන්නේ ඇයි කියලා කතා කළොතින් ලංකාවේ ව්‍යවස්ථාපිත නීති අපි කතා කරා පනත් ගැන මේ වගේ පනත් ව්‍යවස්ථා ගැන කතා කරා මේ වගේ ව්‍යවස්ථාපිත වෙලා තියෙන නීතියේ තියෙන ඕන හිස්තැනක් සම්බන්ධයෙන් ලංකාවේදී යොදා ගන්න ඕනේ නීතිය තමයි රෝම ලන්දේසි නීතිය. මේ කියන ව්‍යවස්ථා බොහෝ දුරට සම්පාදනය වෙලා තියෙන දරුවෝ ඉංග්‍රීසි නීති මූලධර්ම යටතේ අපි කතා කරනවා ඊළඟට ඉංග්‍රීසි නීතිය ගැන. ඒ නීතියේ හිස්තැනක් තියෙනවා නම් ඒ නීතිය මොනවා හරි පිළිබඳ සඳහනක් නැත්නම් අපි හැම වෙලේම භාවිතා කරන්න ඕනේ රෝම ලන්දේසි නීතිය. ඒකයි ඒකට ශේෂ නීතිය නැත්නම් අවශේෂ නීතිය කියලා කියන්නේ. අපි කතා කරතින් මේ රෝම ලන්දේසි නීතිය අපිට ලැබිච්ච හැටි ගැන සහ දැනට ඒක භාවිතා වෙන්නේ කොහොමද කියලා ඇත්තටම ලන්දේසින් ලංකාවට ඇවිල්ලා මුහුදුබඩ ප්‍රදේශය යටත් කරගන්නවත් එක්කම යාළගේ අධිකරණ පද්ධතියකුත් පිහිටෙව්වා. ලංකාවේ තිබිච්ච අධිකරණත් ඒ විදිහටම පවත්වාගෙන ගියා. මේ යන කාලෙදී යාළගේ නීතිය ලංකාවට ආදේශ කරා. මෙහෙම තියෙද්දී තමයි ඉංග්‍රීසියෙන් ලංකාව යටත් කරගත්තේ. හැබැයි ඉංග්‍රීසියෙන් ආවට පස්සේ එයාලට ඕන එයාලගේ නීති මේ යටත් විජිත වලට ඇතුළත් කරන්න. ලංකාව විතරක් නෙමෙයි යටත් විජිත ගොඩාක් තිබ්බා යාලට ඒ කාලේ බ්‍රිතාන්‍යයට. හැබැයි මේ විදියට යාලගේ නීති ආදේශ කරන්න ගත්තාම මේ යටත් විජිතවල තනින් තන කැරලි ඇති වෙන්න ගත්තා. ඒ හින්දා ලංකාව ගැන විතරක් නෙමෙයි මම මේ කතා කරන්නේ සම්පූර්ණ හැම යටත් විජිතයක් ගැනම දරුවෝ මේ හින්දා නඩුවක් අහන්න ගත්තා. විශේෂයෙන්ම කියන්න ඕනේ ඒ කාලෙදී ඉංග්‍රීසියෙන් ඉන්න කාලෙදී අපි දැන් ශ්‍රේෂ්ඨ අධිකරණය කියලා කියන්නේ අපේ ඉහළම අධිකරණනේ. අපිට අභ්‍යාචනා කරලා ඉහළටම යන්න පුළුවන් අධිකරණය තමයි ශ්‍රේෂ්ඨ අධිකරණය. එතනින් එහාට අධිකරණයක් නැහැ. ඒක දෙන තීන්දුව අපිට පිළිගන්න වෙනවා. හැබැයි ඉංග්‍රීසියෙන් ඉන්න කාලේ මේ වගේ තිබ්බ ඉහළම අධිකරණයට අපි කියනවා ප්‍රිවි කවුන්සිලය කියලා. ප්‍රිවි කවුන්සිලය තිබ්බේ එංගලන්තේ. ඒ කියන්නේ ලංකාවේ අධිකරණ වල නඩුව අහලා අවසානයේදී අවසාන අධිකරණයෙන් දෙන තීන්දුවටත් කෙනෙක් එකඟ නැත්නම් අපිට පුළුවන් ප්‍රිවි කවුන්සිලයට අභ්‍යාචනා කරන්න. අනිත් යටත් විජිත සම්බන්ධෙනුත් එහෙමයි. මේ වගේ යටත් විජිතයක පැනනගිච්ච නඩුවක් අවසානයේ ප්‍රිවි කවුන්සිලයට ගිය අවස්ථාවේදී ප්‍රිවි කවුන්සිලෙන් තීරණයක් දෙනවා. මේ නඩුවේ නම කැම්බල් vs හෝල්. කැම්බල් එදිරිව හෝල්. මේ නඩුවේ තීරණය විදියට ප්‍රිවි කවුන්සිලෙන් කියනවා කිසිදු යටත් විජිතයකට අලුතෙන් පවතින නීති වෙනස් කරලා අලුතෙන් ඉංග්‍රීසි නීති ආදේශ නොකළ යුතුයි. පවතින නීති වලට පිළිගැනීමක් ලබා දිය යුතුයි කියලා. සහ තවත් කරුණු ගොඩක් සම්බන්ධයෙන් ඒකදී කතා කරනවා. මම මේ කතා කරේ නීතිය සම්බන්ධයෙන් විතරයි. මෙන්න මේ කාරණාව හින්දා රීතියක් ගොඩ නැගෙනවා. අපි ඒකට කියනවා කැම්බල් එදිරිව හෝල් රීතිය. කැම්බල් vs හෝල් රූල් කියලා අපි ඒකට කියනවා. මෙන්න මේ රීතිය අනුව ලංකාවටත් මේ රීතිය ආදේශ කරනවා. ඒ කියන්නේ පවතින නීතිවලට පිළිගැනීමක් ලබා දෙන්න ඕනේ කියන රීතිය ආදේශ කරායින් පස්සේ ලංකාවේ එවකට තිබ්බ නීති 1799 ප්‍රකාශයක් මගින් ඉංග්‍රීසීන්ගේ 1799 ප්‍රකාශය මගින් එයාලා කියනවා ලංකාවේ දැනට පවතින නීති හැම එකකටම එයාලා පිළිගැනීමක් ලබා දෙනවා. ඒවා දිගටම ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම මේ නීති සංග්‍රහිත කරන්නත් එයාලා පටන් ගත්තා. ඒ කියන්නේ මේ නීති ලේඛනගත කරන්නත් එයාලා පටන් ගත්තා. ඉතින් මෙන්න මේ විදියට තමයි ඉංග්‍රීසියෙන් ආවයින් පස්සෙත් අර කියපු රෝම ලන්දේසි නීතිය ඉංග්‍රීසීන්ටත් භාවිතා කරන්න සිද්ධ වුණේ. ඒ කියන්නේ යාලට සිද්ධ වුණා තියෙන නීති ටික ඔක්කොම පිළිගන්න. එතකොට ලංකාවේ අර අපි කියපු විශේෂ නීතිත් තිබ්බා. ඒවට අමතරව මේ රෝම ලන්දේසි නීතියත් යාලට පිළිගන්න උනා. කොහොම වුණත් පස්සේ
වෙද්දී ටික කාලයක් යද්දී ඉංග්‍රීසියෙන් මේකට පටහැන් ලෙස කටයුතු කරන්න ගත්ත අපි ඒක ඉංග්‍රීසි නීතියේදී කතා කරමු. දැන් අපි කතා කරොත් රෝමලන්දේසි නීතිය ගැන. දැන් රෝමලන්දේසි නීතියේ තරමක් වෙනස්කම් වලට භාජනය කරලා වුණා ලංකාවේ පාවිච්චි වෙනවා. මෙහෙම වෙනස්කම් කරලා හරි රෝමලන්දේසි නීතිය අපිට ඕන විදිහට පාවිච්චි කරන්න පුළුවන්, අපිට අපේ ලංකාවට ගැලපෙන විදිහට පාවිච්චි කරන්න පුළුවන් කියලා මධ්‍යම පළාතේ දිසාපති එදිරිව ලෙච්චමීන් චෙට්ටි කියන නඩුවේදී කියන මේ නඩුව වල මතක තියාගන්න අවශ්‍ය නැහැ. ඔයාලගේ විභාගෙදි මේක පරීක්ෂා කරන එකක් නැහැ මං හිතන්නේ පරීක්ෂා කරයි කියලා. මේකෙදි කියන අපිට උරුම වෙච්ච රෝමලන්දේසි නීතිය අපේ ලංකාවේ පරිසරයට ගැලපෙන විදිහට ලංකාවේ අවශ්‍යතාවයන්ට ගැලපෙන විදිහට භාවිතා කරන්න අපිට පුළුවන් කියලා. ඒ වගේම දරුවෝ ලංකාවේ දැනට රෝමලන්දේසි නීතිය භාවිතා වෙන ශේෂ්ත්‍ර ගැන ගත්තොතින් පෞල් නීතිය, අධිකරණමය වෙන්වීම, එතකොට විශේෂයෙන්ම මහලු දෙමව්පියන්ගේ නඩත්තු සම්බන්ධයෙන් ලංකාවේ නඩත්තු පනතක් තියෙනවා. හැබැයි මේකේ මහලු දෙමව්පියන්ව නඩත්තු කරන්න ඕනේ කවුද මේ සම්බන්ධ ප්‍රතිපාදන නැහැ. මේව සම්බන්ධයෙන් අපි භාවිතා කරන්නේ එහෙනම් රෝමලන්දේසි නීතිය. එතකොට දීලික්ත නීතිය අපි මේ වගේ දේවල් සම්බන්ධයෙන් ලංකාවේ භාවිතා වෙන්නේ රෝමලන්දේසි නීතිය. ඊළඟට එහෙනම් අපි බලමු ටියුට් එකට ගිහිල්ලා බලන්න. රෝමලන්දේසි නීතිය හිස්තැනක් තියෙනවා නේද? හිස්තැන සම්පූර්ණ කරගන්න. ශ්‍රී ලංකාවේ ශේෂ නීතිය සහ පොදු නීතිය ලෙස ක්‍රියාත්මක වන්නේ රෝමලන්දේසි නීතියයි. ශ්‍රී ලංකාවේ ශේෂ නීතියයි පොදු නීතියයි දෙකම ලෙස ක්‍රියාත්මක වෙන්නේ රෝමලන්දේසි නීතිය. ඊළඟට බලන්න යම් පුද්ගලයෙකු තමා විශේෂ නීතියක් මගින් පාලනය වන බව පෙන්වන්නේ නම් හැර ශ්‍රී ලංකාවේ ජීවත් වන සියලුම තැනැත්තන් සඳහා පොදුවේ රෝමලන්දේසි නීතිය භාවිතා වේ. ඒ හින්දා තමයි අපි ඒකට පොදු නීතිය කියලා කිව්වේ. ඊළඟට ශේෂ නීතිය ලෙස හඳුන්වන්නේ යම් කරුණකට අදාළව ව්‍යවස්ථාපිත නීතිය නිශ්ශබ්ද නම් හෝ එහි හිස්තැනක් පවතින අවස්ථාවකදී රෝමලන්දේසි නීතිය යොදා ගන්නා බැවිනි. ඒ හින්දායි ශේෂ නීතිය කියලා කිව්වේ. බලන්න එහෙනම් කෙසේ වෙතත් ලන්දේසීන් විසින් හඳුන්වා දී ලංකාවේ ක්‍රියාත්මක වෙමින් පැවති රෝමලන්දේසි නීතිය ඉංග්‍රීසීන් විසින් කැම්බල් එදිරිව හෝල් රීතිය මත ගොඩනැගුණු 1799 ප්‍රකාශය හරහා ඒ අයුරින්ම පවත්වාගෙන යාමට එකඟ වුවද නීතිවේදීන්ගේ මතය වන්නේ ඉංග්‍රීසි නීතිය ව්‍යවස්ථා හරහා මෙන්ම නඩු තීන්දුව හරහාද ශ්‍රී ලංකාවේ නීති පද්ධතියට ඇතුළු වූ බවයි. අපි ඒ පිළිබඳව වැඩිදුර සාකච්ඡා කරන දරුවෝ ඉංග්‍රීසි නීතියේදී. ඊළඟට බලන්න නමුත් වර්තමානය වෙන විටත් ගිවිසුම් නීතිය, දීලික්ත නීතිය, පෞල් නීතිය, අධිකරණමය වෙන්වීම, මහලු දෙමව්පියන්ගේ නඩත්තු සම්බන්ධ නීතිය, දී කියන එක කපා ගන්න නීතිය යන ශේෂ්ත්‍රයන්හි වෙනස්කම් සහිතව උවද රෝමලන්දේසි නීතිය ක්‍රියාත්මක වේ. මධ්‍යම පළාතේ දිසාපති එදිරිව ලෙච්චමීන් චෙට්ටි නඩුවේදී විනිසුරුවරයා ප්‍රකාශ කර සිටියේ අපට උරුම වූ නීතිය සංස්කෘතියේ වෙනස්කම් වලට ගලපා ගැනීමට අපට අයිතියක් ඇති බවයි. අද වන විට රෝමලන්දේසි නීතිය දැකගත හැකි වන්නේ ශ්‍රී ලංකාව හා දකුණු අප්‍රිකාව යන රටවල නීති පද්ධතියන්ගේ පමණි. දකුණු අප්‍රිකාව කියන්නේ ලන්දේසීන්ගේ යටත් විජිතයක් වෙලා හිටපු රටක්. ඒ වගේම දැනටත් රෝමලන්දේසි නීතිය ක්‍රියාත්මක වන රටක්. මේ දකුණු අප්‍රිකාව සම්බන්ධයෙන් දරුවෝ දකුණු අප්‍රිකාවේ නීති පද්ධතිය ගත්තහම ලෝකේ වඩාත් දියුණුම සහ සාධනීයම නීති පද්ධතියක් ක්‍රියාත්මක වන රටක් විදියට අපි දකුණු අප්‍රිකාව සලකනවා. මොන හරි දෙයකදී විශේෂයෙන්ම නීතිය සම්බන්ධයෙන් නීති ලේඛනයක් සකස් කරන අවස්ථාවක අපිට නීතිය සම්බන්ධ සංසන්දනය කිරීමක් කරන්න වුණොත් අපි හැම වෙලෙම ගන්නෙ දියුණු රටක් නේ. වගේ ගන්න රටක් තමයි, ඒ වගේ සලකා බලන රටක් තමයි දකුණු අප්‍රිකාව කියන්නේ.
දකුණු අප්‍රිකාවේ නීතිය ලංකාවේ නීතියත් ටිකක් සමානයි කියලා කියනවා. මොකද ඒකෙත් රෝමලන්දේසි නීතිය වගේ නීති පද්ධති ක්‍රියාත්මක වෙන හින්දා දකුණු අප්‍රිකාව කියන්නේ හොඳ නීති පද්ධතියක් ක්‍රියාත්මක වන රටක්. ලංකාව හොඳ නීති පද්ධතියක් ක්‍රියාත්මක වන රටක්ද කියලා ඔයාලා තීරණය කරන්න. ඊළඟට අපි යනවා එහෙනම් අපේ ඊළඟ නීති මූලාශ්‍රයට. ඒ කියන්නේ ඉංග්‍රීසි නීතිය. ඊළඟ නීතියට ඉංග්‍රීසි නීතිය. අපි ඉංග්‍රීසි නීතිය ගැන කිව්වොත් අපි කතා කළා ඉංග්‍රීසි නීතිය ඉංග්‍රීසියෙන් ලංකාවට ආවයින් පස්සේ ඒගොල්ලෝ යාළගේ නීතිය ආදේශ කරන්න උත්සාහ කරා. හැබැයි එතකොට ගැටලුව ඇති වුණා. ඊළඟට 1799 ප්‍රකාශනයෙන් යාළා මොකද කරේ? තිබිච්ච නීති ටික පිළිගත්තා සහ 1799 ප්‍රකාශන කියන තියෙන නීති වලට පිළිගැනීම ලබා දෙනවා වගේම නීතියේ හිස්තැන් තියෙන ශාස්ත්‍රයන්ට යාළගේ නීතිය ආදේශ කරනවා කියලා. එහෙනම් නීතියේ හිස්තැන් තිබුණු ශාස්ත්‍රයක් විදිහට යාළා විශේෂයෙන්ම හඳුනාගත්තේ සහ එයාලට යාළගේ නීතිය ආදේශ කරන්න අවශ්‍ය වෙච්ච ශාස්ත්‍රයක් උනේ වාණිජ්‍ය ශාස්ත්‍රය. කියන්නේ යාළට ඕනුණා ලංකාවේ ආදායම් උපයන්න. ඒකින්ද ඉංග්‍රීසි නීතිය ආදේශ කරා. යාළා වාණිජ්‍ය නීතිය ලංකාවේ වාණිජ්‍ය නීතියක් පැවතුනේ නැහැ. ඒ වෙද්දි විධිමත් වාණිජ්‍ය නීතියක් තිබ්බේ නැහැ. එයාලා ඉක්මනට එයාලගේ ඉංග්‍රීසි නීතිය ආදේශ කරා මේ වාණිජ්‍ය නීතිය සම්බන්ධව. ඒ වගේම ටික කාලයක් යද්දී මෙවයින් පනත් බිහි වුණා. විශේෂයෙන්ම හවුල් ආඥා පනත, විනිමය බිල්පත් ආඥා පනත, භාණ්ඩ විකිණීමේ ආඥා පනත වගේ ඒ වගේම දරුවෝ ටික කාලයක් යද්දී මේ ඉංග්‍රීසියෙන් ආවයින් පස්සේ ඉංග්‍රීසි විනිශ්චයකාරවරුනි ලංකාවේ අධිකරණවල නඩු විසඳන්න ගත්තා. ඉතින් මේ විනිශ්චයකාරවරු කැමති වෙයිද තමන් පොඩි කාලේ ඉඳලා ඉගෙනගත්තු තමන් පොඩි කාලේ ඉඳලා හැදිච්ච වැඩිච්ච පරිසරයේ තිබිච්ච නීතිය එයාලා අවුරුදු ගාණක් තිස්සේ ඉගෙනගෙන අවුරුදු ගාණක් තිස්සේ භාවිතා කරපු නීතිය වන ඉංග්‍රීසි නීතිය පැත්තකට දාලා මේ වෙනත් ජාතීන්ගේ නීතියක් වෙච්ච රෝමලන්දේසි නීතිය නඩු තීන්දුවලදී භාවිතා කරන්න තමන්ගේ තීරණවලදී රෝමලන්දේසි නීතිය මත පදනම් වෙන්නේ යාලා කැමති උනේ නැහැ. ඉතින් ටිකෙන් ටික මොකද උනේ? විනිශ්චයකාරවරු පටන් ගත්තා තමන්ගේ ඉංග්‍රීසි නීතිය මත පදනම් වෙලා තීරණ දෙන්න. අර තියෙන ව්‍යවස්ථාපිත ප්‍රතිපාදන හා රෝමලන්දේසි නීතිය පොඩ්ඩක් පැත්තකින් තියලා එයාලා ඉගෙනගත්තු ඉංග්‍රීසි නීතිය ටිකෙන් ටික ආදේශ කරන්න ගත්තා. මම අර කිව්ව පොදු නීතිය. එහෙම නැත්නම් අර අපි සිරිත් විරිත් වලදී කතා කරා මතකද? පොදු නීතිය සමග නොගැටිය යුතුයි කියලා. එතකොට මම කිව්වා මේ පොදු නීතිය කියලා කියන්නේ විනිශ්චයකාරවරු සකස් කරපු නීතිය කියලා. එහෙනම් මේ මෙතනදී අපි මේ කියන්නේ අන්න ඒ කාරණාව ගැන. ඒ කියන්නේ ටිකෙන් ටික මේ විනිශ්චයකාරවරු එයාලගේ නීතිය ආදේශ කරමින් මූලධර්ම ගොඩනගන්න ගත්තා. මෙන්න මේ හේතුව හින්දා ලංකාවේ ලංකාවේ නීති ශාස්ත්‍රයට ඉංග්‍රීසි නීතියේ පිවිසීම සම්බන්ධයෙන් එක කියමනක් තියෙනවා. ඒක කියනවා ඉංග්‍රීසි නීතිය ව්‍යවස්ථා හරහා එලිපිටම වගේම නඩු තීන්දුව හරහා කැලෑ පාරවල් වලිනුත් ලංකාවේ නීතියට ප්‍රවිෂ්ඨ වුණා කියලා. ව්‍යවස්ථා හරහා එලිපිටම. ඒ කියන්නේ යාලා කිව්වනේ යාලා හිස්තැන් තියෙන ශාස්ත්‍ර වලට මොනවාද එයාලගේ හිස්තැන් තියෙන ශාස්ත්‍ර මොනවාද කියලා බලලා ඒවට එයාලගේ ඉංග්‍රීසි නීතිය ආදේශ කරනවා. එයාලා ව්‍යවස්ථා සකස් කරනවා කියලා කිව්වා. හැබැයි ඊට පස්සේ කිව්වා තියෙන නීති ටික ඒ විදිහටම පාවිච්චි කරනවා කියලා. හැබැයි අර කිව්වා වගේ එලිපිටම යාලා ව්‍යවස්ථා සකස් කරා සහ ටිකෙන් ටික කැලෑ පාරවල් වලින් ඒ කියන්නේ අර විනිශ්චයකාරවරු ටිකෙන් ටික එයාලගේ ඉංග්‍රීසි නීති මූලධර්ම අධිකරණ තීන්දුවලදී යොදා ගන්න ගත්තා. ඒ කියන්නේ කැලෑ පාරවල් වලිනුත් ඉංග්‍රීසි නීතිය ලංකාවේ නීති පද්ධතියට ඇතුල් වුණා කියලා කියනවා. හරි. අපි එහෙනම් බලමු දරුවෝ මේ ඉංග්‍රීසි නීතිය ගැන බලන්න. බ්‍රිතාන්‍ය අධිරාජ්‍ය සමයේදී රෝමලන්දේසි නීතියට පිළිගැනීමක් ලබා දුන්නද? වාණිජ්‍ය ශාස්ත්‍රය තුළ
තම නීතිය ක්‍රියාත්මක කිරීමට ඉංග්‍රීසීන්ට අවශ්‍ය වූ අතර නව ආඥා පනත් හරහා ඉංග්‍රීසි නීති සිද්ධාන්ත ශ්‍රී ලංකාව තුළ ස්ථාපිත කිරීමට ඔවුන් කටයුතු කළහ. 1890 හවුල් ආඥා පනත, 1927 විනිමය විල්පත් ආඥා පනත, 1896 භාණ්ඩ විකිණීමේ ආඥා පනත මීට නිදසුන්ය. හරි. ඊළඟට බලමු කෙසේ වෙතත් වර්තමානය වන විට ශ්‍රී ලංකාවේ භාවිතා වන බොහෝ ව්‍යවස්ථා ඉංග්‍රීසි නීතිය මත පදනම් වූ ඒවා වේ. නඩු තීන්දුව හා නීති සිද්ධාන්ත හරහා ඉංග්‍රීසි නීතිය ශ්‍රී ලංකාවට පැමිණි අතර පසුව ලංකා නීතියේ කොටසක් බවට පත්විය. අපි කතා කරා ආඥා පනත් ගැන. ඒ කියන්නේ ඉංග්‍රීසින් ඉන්න කාලෙම එයාලා අපිට නීති පැනෙවුවා, ව්‍යවස්ථා පැනෙවුවා. මේවට අපි ආඥා පනත් කියන. ඊට පස්සේ ඉංග්‍රීසින් ලංකාවට නිදහස දුන්නයින් පස්සේ උනත් ලංකාව අලුතෙන් ඇති කරපු සමහර ව්‍යවස්ථා දරුවෝ මේවා බොහෝ විට එංගලන්තේ එහෙම නැත්නම් ඉන්දියාවත් ඉංග්‍රීසින්ගේ යටත් විජිතයක් බවට පත් වෙලා තිබ්බ රටක් නේ. මේ කියන රටවල් වල තිබිච්ච පණක් ඒ විදියටම අපි කියන්නේ පිටපත් කරලා නැත්නම් කාබන් කොපි එකක් විදියට ලංකාවට පැනෙව්වා. මොකද ඒක නීති සකස් කරද්දී ඒක පහසු නිසා. ඒ කියන්නේ වෙන කෙනෙක්ගේ නීතියක් අපි ඒ විදියටම ලංකාවට ගේනවා, අලුතෙන් අපි පනත් හදනවා වෙනුවට. ඒකින්ද මෙන්න මේ කියන රටවල් වල භාවිතා වෙන්නේ ඉංග්‍රීසි නීති හින්දා මේ පනත් හරහත් ලංකාවට ආදේශ වුණේම ඉංග්‍රීසි නීතියයි. කියන්නේ ලංකාවේ බොහෝමයක් ව්‍යවස්ථා පදනම් වෙලා තියෙන්නෙම ඉංග්‍රීසි නීතිය මත. ඔන්න ඊළඟට අපි යනවා අපේ විශේෂ නීති ටික ගැන කතා කරන්න. මොනවද අපේ විශේෂ නීති? අපේ විශේෂ නීති තුනක් ගැන අපි කතා කරනවා. උඩරට නීතිය, තේසවලමේ නීතිය සහ මුස්ලිම් නීතිය ගැන. චුට්ටක් ස්ලයිඩ් එක නිකන් කියව ගන්න. ඔයාලට පොඩි අදහසක් ගන්න. ඊට පස්සේ අපි කතා කරමු මේ එකින් එක ගැන වැඩි විස්තර. කියව ගත්තද? හරි. එහෙනම් බලන්න දරුවෝ අපි මුලින්ම කතා කරමු උඩරට නීතිය ගැන. මොකද්ද මේ උඩරට නීතිය කියන්නේ? අවස්ථා කීපයකදී අපි ওই නම පාවිච්චි කරා. උඩරට නීතිය කියන මම උගන්වද්දී වලට පාවිච්චි කරා. උඩරට නීතිය සම්බන්ධ උදාහරණ කිව්වා. උඩරට නීතිය කියන්නේ මොකක්ද කියලා කතා කළොත් අපි දන්නවා ලංකාවේ උඩරට ප්‍රදේශ කියලා අපි කිව්වා. මේ ප්‍රදේශ අපි අර දේශපාලනික යටත් විජිතයන් බවට පත් වෙලා ඉද්දි ටික කාලයක් යනකම් ඔවුන්ට යටත් කරගන්න බැරි වෙච්ච ප්‍රදේශ කිහිපයක්. ඒ නිසා ඔවුන් මේ උඩරට ප්‍රදේශවල ජනතාව ඔවුන්ට ආවේනික වෙච්ච ඔවුන්ට වෙනම සකස් වෙච්ච නීතියක් ක්‍රියාත්මක කරගත්තා. වෙරළබඩ ප්‍රදේශවල රෝමනන්දේසි නීතිය ක්‍රියාත්මක වෙද්දී උඩරට ප්‍රදේශවල උඩරට නීතිය විතරයි ක්‍රියාත්මක වුණේ. හැබැයි ඉංග්‍රීසින් ආවයින් පස්සේ 1815 පස්සේ මේ උඩරට ප්‍රදේශත් යටත් කරගත්තා. ඒ වෙද්දිත් අපි කිව්වා 1799 ප්‍රකාශයෙන් සහ ඒ අතර කාලේ 1801 1803 මේ කාලේදී එයාලා කියන්නේ ඉංග්‍රීසීන්
මේ කියන නීති වලටත් පිළිගැනීමක් ලබා දුන්න නිසා එතකොට තිබ්බ නීති වලට පිළිගැනීමක් ලබා දුන්න නිසා උඩරට නීතියටත් පිළිගැනීමක් ලැබුණා. එතකොට අපි මේ කතා කරන උඩරට නීතිය ඒගොල්ලෝ ඒ කියන්නේ ඉංග්‍රීසියෙන් මේක ව්‍යවස්ථාපිත කරා. මේ වගේ ව්‍යවස්ථාපිත කරපු පනත් අනුව ඒගොල්ලෝ කියනවා උඩරට නීතිය කියන්නේ මොකක්ද කියලා. උඩරට නීතිය කියලා යාලා කියන්නේ උඩරට පළාත්වල පදිංචිව සිටින පාරම්පරික සිංහලයන්ට අදාළ වෙච්ච නීතිය. මේක තමයි එයාලගේ නිර්වචනය වෙන්නේ. එහෙනම් උඩරට පළාත්වල පදිංචිව සිටින පාරම්පරික උඩරට සිංහලය කියන්නේ කවුද කියලා අපිට හොයාගන්න වෙනවා. මේ නීති ආදේශ වෙන්නේ කාටද කියලා බලන්න. උඩරට සිංහලය කියලා හැඳින්වුවේ දරුවෝ බ්‍රිතාන්‍යයන් විසින් උඩරට රාජධානිය යටත් කරගත්තී උඩරට ප්‍රදේශවල පදිංචි වෙලා හිටපු සිංහල ජනතාව. එතකොට උඩරට ප්‍රදේශ කියන්නේ මොනවද කියලා බැලුවොත් නැත්නම් උඩරට පළාත කියන්නේ මොකක්ද කියලා බැලුවොත් මේකට පළාත් කිහිපයක්ම අයිති වෙනවා සහ ප්‍රදේශ කිහිපයක් අයිති වෙනවා. අපි බලමු. මේකට අයිති වෙනවා මධ්‍යම පළාත, උතුරු මැද පළාත, සබරගමුව පළාත, ඌව පළාත සහ වයඹ පළාතේ එක් කෝරළයක්. වයඹ පළාතේ සත්කෝරළය හා දෙමළ හත්පත්තුව. මෙන්න මේ කියන ප්‍රදේශත් තව දුරටත් උතුරු පළාතේ වවුනියාව දිස්ත්‍රික්කයේ තිලක්කුමලෙයි දකුණු කෝරළය හා චුනිය චෙට්ටිකුලම් නැගෙනහිර හා බටහිර කෝරළ. මොනවද මේ කෝරළ කියන්නේ කියලා දරුවෝ අපි බෙදනවනේ භූමි ප්‍රදේශ පළාත් කියලා බෙදනවා දිස්ත්‍රික්ක කියලා බෙදනවා ඊට පස්සේ කෝරළය පත්තුව මේ වගේ එක දිගට ප්‍රාදේශීය ග්‍රාම සේවා සම්ප්‍රාදේශීය සභා ඒ වගේ අපි බෙදනවනේ මායිම් බෙදලා තියෙනවා. මෙන්න මේ කියන ටිකක් දිස්ත්‍රික්කයකට පස්සේ ටිකක් විශාලම කොටසකට අපි කියනවා කෝරළයක් කියලා මායිම් බෙදලා තියෙනවා. එක එක කොර දැන් මේ ගමුව මේ වගේ ප්‍රදේශයක් ගත්තොත් මේ වගේ ප්‍රදේශ අයිති වෙන්නේ දූණගහ කෝරළ යන්නේ වගේ. අපි ඊළඟට කතා කළොත් මෙන්න මේ වගේ කෝරළ සහ පළාත් කීපයක්ම අයිති වෙනවා මේ උඩරට පළාත කියන එකට. එහෙනම් අපි කියන්නේ මධ්‍යම පළාත විතරක් නෙමෙයි මේකට නැත්තම් නුවර දිස්ත්‍රික්ක විතරක් නෙමෙයි මේ උඩරට පළාත කියන එකට අයිති වෙනවා මොනවාද? මධ්‍යම පළාත, උතුරු මැද පළාත, සබරගමුව පළාත, ඌව පළාත. ඒතර වයඹ පළාතේ කෝරළ දෙකක් මොනවාද? සත්කෝරළය හා දෙමළ හත්පත්තුව. එතකොට ඊළඟට උතුරු පළාත ගත්තොත් වවුනියා දිස්ත්‍රික්කයේ තිලක්කුමලේ හා චුනිය චෙට්ටිකුලම් කියන කෝරළ දෙකත් අයිති වෙනවා. එහෙනම් මෙන්න මේ ප්‍රදේශවල උඩරට රාජධානිය ඉංග්‍රීසියෙන් යටත් කරගත්ත කාලය වෙද්දී පදිංචි වෙලා හිටපු සිංහල ජනතාවට අපි කියනවා උඩරට ප්‍රදේශවල සිටින පාරම්පරික උඩරට සිංහලයෝ කියලා. මෙන්න මේ අයට තමයි මේ උඩරට නීතිය ආදේශ කරන්න පුළුවන්. අපි තවත් දුරටත් උඩරට නීතිය ගැන කතා කරොත් දරුවෝ භින්න විවාහ, දීඝ විවාහ ගැන තියෙනවා. මේ සමහර තියෙනවා මේ ප්‍රදේශවල නැතුව වෙන කෙනෙක්ව විවාහ කරගත්තොත් මේ ප්‍රදේශයේ නීතිය අයිති වෙන්නේ නැහැ. ඒ වගේ දේවල් තියෙනවා. අපිට ඒවා එච්චරම වැදගත් නැහැ. පේපර්ස් වල බලමු. පේපර්ස් වලත් ලොකුට ඒ වගේ දේවල් අහලා නැහැ. අහලා තිබ්බොත් අපි කතා කරමු. අපි මේක ඉවරලා පේපර්ස් ටික කතා කරනවා. එතකොට මෙන්න මේ විදිහට තමයි උඩරට නීතිය අදාළ වෙන්නේ. එතකොට මේ පිළිබඳව පැහැදිලිව සඳහන් කරලා තියෙන දරුවෝ 52 අංක 44 දරන උඩරට විවාහ හා දික්කසාද පනතේ තමයි මේ පනතේ කියනවා උඩරට ප්‍රදේශ කියන්නේ මොනවද සහ උඩරට සිංහලය කියන්නේ කවුද කියන එක. ඊළඟට අපි කතා කළොතින් වර්තමානයේ වෙද්දී මේ උඩරට නීතිය මේක දරුවෝ අපි කතා කරා මේ නීති අලිඛිත ස්වභාවයෙන් යාවේ පාරම්පරිකව තමයි පාවිච්චි වුනේ. මොකද මේවා කොහොමවත් ලියලා සංග්‍රහිත කරලා තිබ්බේ නැහැ. හැබැයි පසු කාලීනව මේවා සංග්‍රහගත කරනවා, ව්‍යවස්ථාපිත කරනවා. උදාහරණ විදිහට අනුප්‍රාප්තික ආඥා පනත, උඩරට විවාහ අධික්කසාද ආඥා පනත, උඩරට ඉඩම් පැවරීමේ ප්‍රකාශන 1815 උඩරට සම්මුතිය වගේ ඒවයින් සංග්‍රහිත වෙනවා මේ උඩරට නීතිය. එතකොට වර්තමානයේ වෙද්දිත්
උඩරට නීතිය අනුප්‍රාප්තිය දරුකමට හදා ගැනීම විවාහය හා දික්කසාදය ත්‍යාග ලබා දීම වගේ ශේෂ්ත්‍රවලදී දරුකමට හදා ගැනීම නැත්නම් කුලවද්දා ගැනීම කියන්නේ මොකද්ද කියලා දන්නවනේ. දරුවෝ අපි තමන්ගේම නොවන දරුවෙක්ව කවුරු හරි අරගෙන හදාගද්දි මේ තමන්ගේම දරුවෙක්ගේ වගේ නීතිමය බලපෑමක් ඇති වෙන විදියට නීතියට අනුකූලව දරුවව හදාගන්න පුළුවන්. ඒකට අපි කියනවා කුලවද්දා ගැනීම නැත්නම් දරුකමට හදා ගැනීම කියලා. මේ සම්බන්ධ ශේෂ්ත්‍රවලදී විශේෂ ප්‍රතිපාදන සහිතව වෙනම නීති තියෙනවා. මෙන්න මේ උඩරට ප්‍රදේශවල පදිංචි පාරම්පරික උඩරට සිංහල ජනතාවට. ඊළඟට අපි උඩරට නීතිය ගැන කතා කරද්දී මේ උඩරට නීතියට අපි කියනවා දරුවෝ නමක්. මේකට අපි කියනවා නමක් නෙමෙයි මේක වර්ගීකරණයක් ප්‍රාදේශීය පදනමක් සහිත පුද්ගල නීතියක් කියලා. මොකද්ද ප්‍රාදේශීය පදනමක් සහිත පුද්ගල නීතියක් කියන්නේ කියලා බැලුවොත් මේකෙදී උඩරට නීතියේදී ප්‍රාදේශීය නීතියක් විදියටත් මේක සැලකෙනවා. ඒ වගේම පුද්ගල නීතියක් විදියටත් මේක සැලකෙනවා. පුද්ගල නීතියක් කියන්නේ යම් පුද්ගලයෙක්ගේ ආගම ජාතිය හෝ වෙනත් පුද්ගල සාධකයක් මත පදනම් කරගෙන නීතියක් ආදේශ කරනවා නම් අපිට ඒකට පුද්ගල නීතියක් කියන්න පුළුවන්. ප්‍රාදේශීය නීතියක් කියන්නේ ප්‍රාදේශීය සාධකයක් පදනම් කරගෙන කියන්නේ පදිංචිය නැත්නම් දේපල හෝ යමක් පිහිටි ස්ථානය වගේ සාධකයක් පදනම් කරගෙන නම් ඒවට අපි කියනවා ප්‍රාදේශීය නීති කියලා. දැන් එතකොට අපි මේ උඩරට නීතිය ගැන කතා කරමින් දරුවෝ ඒක ප්‍රාදේශීය නීතියක්ද? ප්‍රාදේශීය නීතියක් නේද? මේ ප්‍රදේශ කීපයක් සඳහන් කරලා තියෙන ඒවයි පදිංචියට විතරයි මේක අදාළ වෙන්නේ. ඊළඟට මේක පුද්ගල නීතියක්ද? මේක පුද්ගල නීතියක්. මොකද මේ කියන පාරම්පරික උඩරට සිංහල කියන කොටස කියන්නේ අන්නේ ඒ පුද්ගල සාධකයක් මේකට වැදගත් වෙන. එහෙනම් මේක ප්‍රාදේශීය නීතියක් වගේම පුද්ගල නීතියක් කියන දෙකම නිසා මේ දෙකටම අයත් වෙන අයට විතරක් මේක අදාළ වෙන නිසා මේකට කියනවා අපි ප්‍රාදේශීය පදනමක් සහිත පුද්ගල නීතියක් කියලා. ඒ ගැන විශේෂ සඳහනක් මේ සම්බන්ධ විශේෂ විස්තර කිරීමක් කරන්නේ මේක උඩරට නීතිය ප්‍රාදේශීය පදනමක් සහිත පුද්ගල නීතියක් කියලා කියන්නේ විලියම්ස් vs රොබර්ට්සන් කියන නඩුවේදී. විලියම්ස් vs රොබර්ට්සන් මේ නඩුව මතක තියාගන්න ඕනේ දරුවෝ. අපි නඩු ලියද්දී විශේෂයෙන්ම මම එදා කිව්වා මම හිතන්නේ නඩුවේ පැමිණිලිකරු සහ විත්තිකරු මුලින්ම පැමිණිලිකරු ඊළඟට විත්තිකරු නඩුවේ අපි මේ විදිහට ලියන්නේ මේ දෙන්නගේ නම් දෙක යටින් ඉරක් අඳින්න ඕනේ අනිවාර්යයෙන්ම මේක අත්‍යවශ්‍යයි. ඊළඟට ගත්තොත් මේ නැත්තම් කියලා අපි කියනවා මේ තියෙන ඒක යටින් ඉරක් ඇඳෙන්නේ නැහැ. නම් දෙක විතරක් මේ විදිහට අන්ඩර්ලයින් කරන්න ඕනේ. ඔයාලා පොත්වල වෙන පොත් මොන හරි කියවුවොත් සමහර විට මේ නම් දෙක අන්ඩර්ලයින් කරන වෙනකොට ඉටැලික් කරලා තියෙන්න පුළුවන්. අර ෂුට්ටක් ඇද අකුරු තියෙනන්නේ ඒ වගේ එන්න පුළුවන්. හැබැයි ඔයාලා අතින් ලියද්දී අනිවාර්යයෙන්ම මේක යටින් ඉරක් අඳින්න ඕනේ. මොකද ඒක තමයි පිළිගත්තු ස්ටෑන්ඩඩ් එක. අනිවාර්යයෙන්ම නීතිය සම්බන්ධයෙන් නීතිය සමහර දේවල් අපි ලියද්දී සයිට් කරද්දී මේම පිළිගත්තු ප්‍රමිති ටිකක් දෙනවා. අනිවාර්යයෙන්ම අනුගමනය කරන්න ඕනේ. ඒ වගේ එකක් තමයි මේ නඩුවක් ලියන ආකාරය. හරි. ඊළඟට එහෙනම් මේක ප්‍රාදේශීය පදනමක් සහිත පුද්ගල නීතියක් කියලා ඒ සම්බන්ධව විස්තර කරේ මොන නඩුවේදීද? විලියම්ස් vs රොබර්ට්සන්. විලියම්ස් vs රොබර්ට්සන්. ඔයාලට අවශ්‍ය නම් මේක විලියම්ස් එදිරිව රොබර්ට්සන් කියලා සිංහලෙන් ලියන්න පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත. හරි අපි ටියුට් එකට යමු. බලන්න එහෙනම් ටියුට් එකේ ඔයාලගේ උඩරට නීතිය සම්බන්ධව තියෙන කොටස 11 වෙනි පිටුවේ අන්තිම බලන්න. 1815 වර්ෂය වන තෙක් පෘතුගීසීන්ට හා ලන්දේසීන්ට උඩරට රාජධානිය යටත් කර ගැනීමට නොහැකි වීමේ ප්‍රතිඵලයක් වශයෙන් බ්‍රිතාන්‍යයන් උඩරට රාජධානිය නතු කරගත් අවස්ථාව වන විට අලිඛිත නීතියක ස්වභාවයෙන් සිරිත් පිරිත් වශයෙන් පැවති රීති සමුදායක් ඔවුන්ට පැහැදිලිව හඳුනාගත හැකි විය. උඩරට නීතිය උඩරට පළාත්වල පදිංචිව සිටි සියලුම පාරම්පරික උඩරට සිංහලයන්ට අදාළ වේ.
උඩරට රාජධානිය බ්‍රිතාන්‍යයන් විසින් අත්කරගනු ලැබූ අවස්ථාව වන විට උඩරට පළාත්වල පදිංචිව සිටි සියලුම සිංහලයන් උඩරට සිංහලයන් ලෙස සැලකනු ලබන අතර මේ විශේෂයි දරුවෝ ඔයාලගේ විභාගයට අනිවාර්යෙන් මේ වගේ ප්‍රශ්නයක් එනවා මේ කරුණු ඔයාලා ලියන්න ඕනේ ඒකින්ද මතක තියාගන්න ඕනේ හයිලයිට් කරගන්න ඔයාලට වැදගත් කරුණු ඊළඟට බලන්න උඩරට පළාතට යන්නට මධ්‍යම පළාත උතුරු මැද පළාත සබරගමුව පළාත ඌව පළාත වයම් පළාතේ සත්කෝරළය හා දෙමළ හත්පත්තුව උතුරු පළාතේ වවුනියා දිස්ත්‍රික්කයේ තිලක්කුමලේ දකුණු කෝරළය හා චුනිය ෂෙඩ්ඩිගොළම් නැගෙනහිර හා බටහිර කෝරළ අයත් වන බව 1952 අංක 44 දරන උඩරට විවාහ හා දික්කසාද පනතේ පැහැදිලිව සඳහන් කර ඇත. හරි ඊළඟට කියනවා වර්තමානය වන විට උඩරට නීතිය ඇතැම් කොටස් ව්‍යවස්ථාපිතව පවතින අතර ඊට අනුප්‍රාප්තික ආඥා පනත උඩරට විවාහ හා දික්කසාද ආඥා පනත උඩරට ඉඩම් පැවරීමේ ප්‍රකාශන 1815 දී උඩරට සම්මුතිය එවැනි නෙමෙයි දරුවෝ වැනි වැදගත් ලිඛිත උඩරට නීති මූලාශ්‍රය වේ. අනේ එවැනි තමයි. එවැනි වැදගත් ලිඛිත නීති මූලාශ්‍ර වේ. හරි ඊළඟට බලන්න උඩරට නීතිය සුවිශේෂීව යෙදෙන අවස්ථා ලෙස අනුප්‍රාප්තිය කියන්නේ මොකද්ද කියලා දන්නව නේද? අනුප්‍රාප්තිය කියන්නේ මරණින් පස්සේ දේපල බෙදී යන ආකාරය. ඊට පස්සේ දරුකමට හදා ගැනීම ගැන අපි කිව්වා විවාහය හා දික්කසාදය ගැන 아무තෙන් කතා කරන්න ඕනේ නෑනේ. විවාහය හා දික්කසාදය කියන්නේ මොකද්ද කියලා දන්නවනේ. විවාහය දික්කසාදයේදී තියෙන විශේෂත්වය තමයි උඩරට නීතියේදී අපි අහලා තියෙනවා දීඝ විවාහ, පින්න විවාහ කියලා. මේ වගේ දීඝ විවාහයක ගිය දරුවෙක්ට සාමාන්‍යයෙන් දේපල හිමි වෙන්නේ නැහැ. මේ වගේ විශේෂ දේවල් ටිකක් තියෙනවා. අපි කතා කළොත් ඊළඟට ත්‍යාග ලබා දීම සම්බන්ධයෙන් ලංකාවේ උඩරට නීතියේ විශේෂතා තියෙනවා. ඊළඟට අපි බලමු අපි කතා කරන්න යන්නේ විලියම්ස් vs රොබර්ට්සන් නඩුව ගැන. උඩරට නීතිය සැලකෙන්නේ ප්‍රාදේශීය පදනමක් සහිත පුද්ගල නීතියක් ලෙස එනම් උඩරට ප්‍රදේශයක පදිංචි වීම යන ප්‍රාදේශීය සාධක මෙන්ම පාරම්පරික සිංහල වීම යන පුද්ගල සාධකයද උඩරට නීතිය යටතේ පාලනය වීම සඳහා බලපාන බවයි. මේ බව විලියම්ස් vs රොබර්ට්සන් නඩුවේදී අධිකරණය ප්‍රකාශ කරන ලදී. ඊළඟට ඔන්න අපිට කතා කරන්න තියෙන්නේ ඊළඟ නීතිය ගැන ඊළඟ විශේෂ නීතිය නැත්නම් පුද්ගල නීතිය ගැන තේසවලමේ නීතිය මොකක්ද තේසවලමේ නීතිය කියන්නේ කාටද මේක අයිති වෙන්නේ අපි කතා කරමු බලන්න දරුවෝ තේසවලමේ නීතිය සම්බන්ධයෙන් අපි අර උඩරට නීතිය සම්බන්ධයෙන් වගේම ලන්දේසි ජාතිකයෝ මේ සම්බන්ධයෙන් ලන්දේසි නීතිවේදීන් පොත් ලියලා තිබ්බා. ඒ වගේ එක පොතක් තියෙනවා ක්ලාස් අයිසැක් කියන ලන්දේසි නීතිවේදියා විසින් රචිත තේසවලමේ සංග්‍රහය කියන පොතේ එයා කියනවා උඩරට නීතිය තේසවලමේ නීතිය කාටද අදාළ වෙන්නේ කියලා. ඒකේ තියෙන විදිහට තේසවලමේ නීතිය අදාළ වෙන්නේ යාපන පළාතේ වාසිකත්වයේ සහිත මලබාර් වැසියන්ට නැත්නම් ද්‍රවිඩ වැසියන්ට. කවුද යාපන පළාතේ වාසිකත්වයේ සහිත ද්‍රවිඩ වැසියන්ට තමයි මේ කියන තේසවලමේ නීතිය අදාළ වෙන්නේ. එතකොට අපි බලමු මොකද්ද මේ යාපන පළාත කියන්නේ මොකද්ද වාසිකත්වය කියන්නේ සහ කවුද මේ මලබාර් වැසියෝ නැත්නම් ද්‍රවිඩ වැසියෝ කියන්නේ. මුලින්ම අපි කතා කළොත් යාපන පළාත නැත්නම් මේකේ කියන විදිහට යාපන පළාත. ඒ කියන්නේ අපි කියන්නේ මේ ක්ලාස් අයිසැක්ගේ තේසවලමේ සංග්‍රහය කියන පොතේ තියෙන විදිහට යාපන පළාත කියලා කියන්නේ උතුරු පළාතටම තමයි. අපි දැන් කියන උතුරු පළාතට
තමයි අපි යාපන පළාත කියලා කියන්නේ. ඒ වගේම මේකට ත්‍රිකුණාමලය හෝ මඩ කලපුව අයිති වෙන්නේ නැහැ. උතුරු පළාත විතරයි මේකට අයිති වෙන්නේ. ඊළඟට වාසිකත්වය කියන එකට. වාසිකත්වයේ දරණ කියන්නේ දරුවෝ ස්ථිර පදිංචිය දරණ. කියන්නේ මේ පුද්ගලයා යාපනයේ ප්‍රදේශයේ ස්ථිර පදිංචිය දරන්න ඕනි කියන එක තමයි මේකේ අදහස. తాවකාලික පදිංචිය කොහෙද කියන එක මේකෙද්දි වැදගත් වෙන්නේ නැහැ. ඊළඟට මලබාර් වැසියන් නැත්නම් ද්‍රවිඩ ජාතිකයන් තමයි මලබාර් වැසියන් කියලා අපි කතා කරේ ද්‍රවිඩ ජාතිකයන්. එතකොට මෙන්න මේ කියන අවශ්‍යතා තුන තියෙනවා නම් ඒ වගේ කෙනෙකුට අපිට පුළුවන් තේසවලමේ නීතිය අදාළ කරන්න. අපි කතා කළා ඉංග්‍රීසි නීතියෙන් තේසවලමේ නීතියට අර 1799 ප්‍රකාශනයෙන්ම බලංගු භාවයක් ලබා දුන්න පිළිගැනීම ලබා දුන්නා. නොකඩවා පවත්වාගෙන යන්න යාලා සහතිකයක් ලබා දුන්නා. ඉතින් මෙන්න මේකින්දා දැනටත් මේ තේසවලමේ නීතිය ලංකාවේ භාවිතා වෙනවා. ඒ වගේම ඒ නීතිත් ඒවත් අර අපි කියව ඒ අලිඛිත නීති ස්වභාවයෙන් කරගෙන ආපු නීති සමහර දේවල් දැන් ලිඛිත වෙලා තියෙනවා. විශේෂයෙන්ම දරුවෝ තියෙන විශේෂත්වයන් විදිහට අපිට කියන්න පුළුවන් තේසවලමේ නීතිය දරුකමට හදා ගැනීම සම්බන්ධව. එතකොට විවාහක අයිතීන් හා දේපල අනුප්‍රාප්තිය මේක ගොඩක් විශේෂයි. පූර්වක්‍ර අයිතීන් වගේ පරවශතා ඔට්ටියුකස මේ වගේ විශේෂතා තියෙනවා මේකදී. කියන්නේ උදාහරණයක් කිව්වොත් අපි හිතමු දේපලක් විකුණනවා කියලා අපිට අපේ තේසවලමේ නීතියට අදාළ වෙන පුද්ගලයෙක්ගේ යාපනයේ ප්‍රදේශයේ තියෙන දේපලක් ඔන්න විකුණන්න උත්සාහ කරන අවස්ථාවකදී සම්බන්ධයෙන් විශේෂයෙන්ම මේකට හවුල් අයිතිකාරීත්වය තියෙන ඉඩමක්. නම් මේ හවුල් අයිතිකාරීත්වය කියන්නේ කීප දෙනෙක් ඉන්නවා මේක බෙදාගෙන නැහැ. මේ තමන්ගේ කොටස විකුණනවා නම් නැත්තම් බෙදපු කොටසක් නම් ඒ අසල් වාසී ඉඩම් තියෙන්නේ ඒ පුද්ගලයාගේ සහෝදරයන්ට වගේ නම් මේ වගේ අවස්ථාවකදී මේ පුද්ගලයා ඉඩම විකුණන්න කලින් ඒ කියන්නේ ඉඩම වෙනත් පුද්ගලයෙකුට විකුණන්න කලින් අර කියපු අනිත් අයගෙන් අහලා ඉන්න ඕනේ ඔයාලට මේ ඉඩම අවශ්‍යද? ඔයාලා මිලදී ගන්නවද කියලා අහලා එයාලට අවශ්‍ය නැහැ කිව්වොත් විතරයි යාට ඒ ඉඩම විකුණන්න පුළුවන්. නැත්නම් මුලින් අනිවාර්යයෙන්ම ප්‍රමුඛතාවය දෙන්න ඕනේ අර පුද්ගලයන්ට. මේ වගේ වෙනස්කම් තියෙනවා. සහ අපි කතා කළ කාන්තාවන් සම්බන්ධයෙන් විවාහක කාන්තාවන්ට ගිවිසුම් වලට එළඹෙන්න බෑ කියලා කියනවා. තේසවලමේ නීතියට අයත් කාන්තාවන්ට ගිවිසුම් වලට එළඹෙන්න බෑ කියලා කියනවා. ස්වාමි පුරුෂයාගේ අවසරය නැතුව. එයාලට බෑ දේපල පවරන්නත් ස්වාමි පුරුෂයාගේ අවසරය නැතුව. මෙන්න මේ වගේ ඇතැම් වෙනස්කම් තියෙනවා තේසවලමේ නීතියේ දරුවෝ. අපි මේ වෙනස්කම් ගැන වැඩි පුරාධ්‍යයනය කරන්න ඕනේ නැහැ. මොකද ඒවෙන් වලගේ ප්‍රශ්න වලට විභාගයේදී පරීක්ෂා කිරීමක් සිද්ධ වෙලා නැහැ. ඊළඟට අපි උඩරට නීතිය ගැන කියවනේ මේක ප්‍රාදේශීය පදනමක් සහිත පුද්ගල නීතියක් කියලා. හැබැයි තේසවලමේ නීතියේදී මේක ටිකක් වෙනස්. මේක ප්‍රාදේශීය නීතියක් සහ පුද්ගල නීතියක් විදියට විවිධ අවස්ථාවන්දී විවිධ විදියට ක්‍රියාත්මක වෙනවා. මේ සම්බන්ධයෙන් කියනවා ශිවලිංගම් එදිරිව සුන්දරලිංගම් කියන නඩුවේදී. මේ නඩුවේදීත් කියනවා යම් පුද්ගලයෙක් අපි අර කියපු යාපන පළාත කියන පළාතේ ඒ කියන්නේ උතුරු පළාතේ ජීවත් වෙන ද්‍රවිඩ පුද්ගලයෙක් නම් ඒ කෙනාට අනිවාර්යයෙන්ම තේසවලමේ නීතිය අදාළ වෙනවා. ඒ වගේම ඔයාලා හිතන්න මේ පළාතේ තියෙන ඉඩම සම්බන්ධයෙන් උනා ද්‍රවිඩ ජාතිකයෙක් නොවුණා යාපන පළාතේ වාසිකත්වය අපි අර කිව්ව ස්ථිර පදිංචිය නොදරුවත් වෙන කෙනෙක්ගේ ඉඩමක් වුණා. ඒක තියෙන්නේ මේ යාපන පළාතේ නම් ඒකට අදාළ වෙන්නේ තේසවලමේ නීතිය. ඊට අමතරව මේ පළාතේ ජීවත් වෙන ඒ කියන්නේ යාපන පළාතේ ජීවත් වෙන
ද්‍රවිඩ ජාතිකයෙක් නම් සහ යාපන පළාතේ වාසිකත්වය දරන පුද්ගලයෙක් නම් ඒ කෙනාගේ අවශ්‍යතා සම්පූර්ණ කරපු කෙනෙක් නම් ඒ වගේ කෙනෙක්ගේ දේපල වෙන කොහේ හරි ලංකාවේ කොතැනක තිබ්බත් අදාළ වෙන්නේ තේසවලාමේ නීතිය කියලා මේ නඩුවේදී කියනවා. ඒ කියන්නේ මේක තරමක් වෙනස්. අපි උඩරට නීතියේදී කතා කරේ අර සාධක දෙකම සම්පූර්ණ කරපු කොටසට විතරයි මේක අදාළ වුණේ. හැබැයි තේසවලමේ නීතිය ප්‍රාදේශීය නීතියක් විදියටත් අදාළ වෙනවා, පුද්ගල නීතියක් විදියටත් අදාළ වෙනවා. මේ කියන කොටස් දෙකටම අදාළ වෙනවා. එහෙනම් අපි යමු ටියුට් එකට. ලන්දේසි ජාතික ක්ලාස් අයිසැක් විසින් රචිත බලන්න ටියුට් එක බලාගන්න. ලන්දේසි ජාතික ක්ලාස් අයිසැක් විසින් රචිත තේසවලමේ සංග්‍රහයේ පූර්විකාව තුළ තේසවලමේ නීතිය අදාළ වනුයේ යාපන පළාතේ වාසිකත්වයේ සහිත මලබාර් වැසියන්ට බව දක්වයි. මේ අනුව තේසවලමේ නීතිය අදාළ වන්නේ කාටදයි සොයා බැලීමේදී යාපනයේ පළාත යන්නේ උතුරු පළාත අදහස් වන අතර ත්‍රිකුණාමලය හා මඩකලපුව අයත් නොවන බව දක්වා ඇත. අනෙක් අතට මලබාර් වැසියන් යන්නේ මෙහිදී අදහස් කරනු ලැබ ඇත්තේ ද්‍රවිඩ ජනතාවයි. වාසිකත්වය යන්නට තාවකාලික පදිංචිය නොව ස්ථිර පදිංචිය පමණක් ඇතුළත් වේ. මේ ස්ථිර පදිංචිය කියන එක නඩු කෘත්‍යයකදී ඔප්පු කරන්නේ කොහොමද දරුවෝ? නඩුවකදී ස්ථිර පදිංචිය ඔප්පු කරන්න පැහැදිලි සාක්ෂි ඕනේ. ඒ කියන්නේ ස්ථිර පදිංචිය අත්හැරෙලා නැහැ කියලායි ඔප්පු කරන්න ඕනේ. නිවාඩුවකදී දැන් අපි හිතමු යාපනයේ පළාතේ අපි තේසවලමේ නීතිය Tamanට අදාළයි කියලා කියන්න හදන පුද්ගලයෙක් පදිංචි වෙලා ඉන්නේ කොළඹ. හැබැයි ඒ පුද්ගලයා හැම නිවාඩුවකටම එක්ක අපි හිතමු සෙන්සුරාදාද නැත්නම් හැම මාසෙකම නැත්නම් හැම පාසල් නිවාඩුවකටම තමන්ගේ මහ ගෙදර යනවා නම් උතුරු පළාතේ තියෙන. එතකොට මේ වගේ අවස්ථාවකදී නැත්නම් නිවාඩු දිනයක් හම්බුනම තමන්ගේ අම්මා තාත්තා ඉන්නේ පළාතේ ඕන්න බලන්න යනවා. නැත්නම් එයාලට ස්ථිර පදිංචියට තියෙන නිවසක් තියෙනවා නම් උතුරු පළාතේ. දැන් එයාලා පදිංචි වෙලා ඉන්න කොළඹ දිස්ත්‍රික්කයේ තියෙනත් පුළුවන්. හැබැයි උතුරු පළාතෙත් එයාලට නිවසක් තියෙනවා නම් එයාලා ඒක විකුණලා එහි තියෙන දේ හැම දේපලක්ම අතහැරලා නෙමෙයි නම් කොළඹ දිස්ත්‍රික්කයේ පදිංචියට ඇවිල්ලා ඉන්නේ. මේ වගේ අවස්ථාවලදී අපි කියනවා ස්ථිර පදිංචිය ස්ථිර වාසිකත්වයේ තියෙන්නේ යාපනය දිස්ත්‍රික්කය තුලමයි කියලා. යාපනයේ පළාත උතුරු පළාත තුලමයි කියලා. හරි. එහෙනම් බලන්න ඊළඟ පැත්ත ටියුට් එකේ බ්‍රිතාන්‍යයන් විසින් 1799 ප්‍රකාශනය මගින් ලන්දේසි රජය යටතේ පැවති නීති හා ආයතන නොකඩවා පවත්වාගෙන යන බවට ඌ සහතිකයේ හේතු කොටගෙන තේසවලමේ සංග්‍රහය බ්‍රිතාන්‍ය යුගයේදී පවා නොකඩවා පවත්වාගෙන යාමට අවශ්‍ය නෛතික පසුතලය සැකසුණි. එනම් අර ලන්දේසි ජාතික ක්ලාස් 6 සැකලියපු ලන්දේසි තේසවලමේ සංග්‍රහය ඔවුන් ඒ විදියටම ඉංග්‍රීසිනුත් භාවිතා කරා තේසවලමේ නීතිය සම්බන්ධයෙන් මූලාශ්‍රයක් විදියට. තේසවලමේ නීතිය යම් අවස්ථාවලදී ප්‍රාදේශීය නීතියක් ලෙසද තවත් අවස්ථාවලදී පුද්ගල නීතියක් ලෙසද ක්‍රියාත්මක වේ. ප්‍රාදේශීය නීතියක් ලෙස තේසවලමේ නීතිය යාපනයේ පිහිටි ඕනෑම පුද්ගලයෙකුගේ දේපල සම්බන්ධයෙන් ක්‍රියාත්මක වේ. මෙවැනි විශේෂ අවස්ථා ලෙස පූර්වක්‍ර අයිතිය පරවශ්‍යතා සහ ඔට්ටි උගස දැක්විය හැකි අතර පුද්ගල නීතියක් ලෙස තේසවලමේ නීතිය අදාළ වන පුද්ගලයෙක් ලංකාවේ කුමන ප්‍රදේශයක සිටියත් ඇතැම් ශේෂ්ත්‍ර සම්බන්ධයෙන් එම පුද්ගලයාට තේසවලමේ නීතිය ක්‍රියාත්මක වේ. මේවාට නිදසුන් ලෙස දරුකමට හදා ගැනීම විවාහක අයිතීන් හා දේපල අනුප්‍රාප්තිය දැක්විය හැක. මෙතනටම අපි මේ නඩුව ලියා ගන්න ඕනි දරුවෝ ටියුට් එකට ඒක ඇතුළත් වෙලා නැහැ. මං කියන්නම් චුට්ටක් ඉඩ මදි වෙයි ඔයාලා ඉඩ තියෙන තැනකින් ලියා ගන්න. ශිවලිංගම් එදිරිව සුන්දර ලිංගම් ඔයාලට ස්ක්‍රීන් එකේ පේනවා මේ නඩුවේ නම ලියා ගන්න.
ಶಿವಲಿಂಗಂ ಎದಿರಿವ ಸುಂದರ ಲಿಂಗಂ. දැන් අපි ලියමු මේ නඩුවේදී මොනවද කිව්වේ කියලා. එක වාක්‍යයක් වගේ තියෙන්නේ. හැම පොඩියට ලියා ගන්න දරුවෝ. කුමන ප්‍රදේශයක සිටියත් යාපන පළාත් වාසික ද්‍රවිඩයන්ට සහ කුමන ප්‍රදේශයක පැවතියත් ඔවුන්ගේ නිශ්චල හා චංචල දේපළවලට තේසවලමේ නීතිය අදාළ වේ. මම අපහු කියන්නම්. කුමන ප්‍රදේශයක සිටියත් යාපන පළාත් වාසික ද්‍රවිඩයන්ට සහ කුමන ප්‍රදේශයක පැවතියත් ඔවුන්ගේ නිශ්චල හා චංචල දේපළවලට තේසවලමේ නීතිය අදාළ වේ. මේක කියන්නේ ශිවලිංගම් එදිරිව සුන්දර ලිංගම්. එතකොට ලියලා ඉවරයි නේද? එතකොට අපි උඩරට නීතියදිත් මේ වගේම එකක් කතා කරා. ඒ කියන්නේ එක නඩුවක් කතා කරා. ඒකෙදි කිව්වා මොකද නඩුවේ නම විලියම්ස් vs රොබර්ට්සන්. ඒ නඩුවේදී මොකද්ද කිව්වේ? ඒකෙදි කිව්වා ප්‍රාදේශීය පදනමක් සහිත පුද්ගල නීතියක් කියලා උඩරට නීතිය. මේකෙදි ප්‍රාදේශීය නීතියක් විදිහට ඇතැම් අවස්ථාවලදීත් පුද්ගල නීතියක් විදිහට ඇතැම් අවස්ථාවලදීත් ක්‍රියාත්මක වෙනවා කියලා තේසවලමේ නීතිය සම්බන්ධයෙන් කියනවා ශිවලිංගම් එදිරිව සුන්දර ලිංගම් කියලා. ඔන්න නඩු ටිකක් තියෙනවා. එහෙනම් මේවා මතක තියාගන්න ඕනේ අනිවාර්යයෙන්ම විභාගෙට. මොකද විභාගෙට ඔයාලා ලියන කරුණු වලින් වැඩි ලකුණු ප්‍රමාණයක් ඔයාලට නඩු වලට ලැබෙනවා. හරි. ඊළඟට ඔන්න එහෙනම් අපි යමු වෙන්න හදන්නේ අපේ පුද්ගල නීතිවල අවසාන පුද්ගල නීතියට. මොකද්ද මේ? එක තමයි මුස්ලිම් නීතිය. ශ්‍රී ලංකාව තුළ තියෙන එකම පිරිසුදු පුද්ගල නීතිය කියලා හඳුන්වන්නේ මෙන්න මේ මුස්ලිම් නීතිය. ඒ කියන්නේ පුද්ගල සාධකයක් විතරක් පදනම් කරගෙන පුද්ගල සාධකයක් මත පමණක්ම ආදේශ කරන නීතියක් තමයි මේ මුස්ලිම් නීතිය කියන්නේ. මොකද්ද මේ පුද්ගල සාධකය? ඉස්ලාම් භක්තිකයෙකු වීම කියන පුද්ගල සාධකය. ඉස්ලාම් භක්තිකයෙක් වෙන එක ආකාර දෙකකට වෙන්න පුළුවන් දරුවෝ. පළවෙනි එක තමයි පාරම්පරිකව ඉස්ලාම් භක්තිකයෙක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒ කියන්නේ අම්මලා තාත්තලා ඉස්ලාම් නම් දරුවෝ ඉස්ලාම් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පුද්ගලයෙකුට පුළුවන් Tamanට අවශ්‍ය නම් ඉස්ලාම් දහම වැළඳගෙන ඉස්ලාම් භක්තිකයෙක් වෙන්න. මේ කොයි ආකාරයෙන් වුණත් ඉස්ලාම් භක්තිකයෙක් ඉන්නවා නම් ලංකාවේ ඕනම තැනක ඔහුගේ පදිංචිය නොසලකා ඔහුට මුස්ලිම් නීතිය ආදේශ වෙනවා. මේ මුස්ලිම් නීතිය ඒක හින්දායි අපි කියන්නේ පුද්ගල නීතියක් කියලා. හැබැයි ඇතැම් අවස්ථාවලදී ඊට කලින් කතා කරමු අපි
මේ මුස්ලිම් නීතියට දරුවෝ අර වගේම තමයි පිළිගැනීම ලැබෙන්නේ අර කැම්බල් vs හෝල් රීතිය හරහා ඉංග්‍රීසියෙන් මුස්ලිම් නීතියට පිළිගැනීම ලබා දෙනවා 1801 දී ඉංග්‍රීසියෙන් මුලින්ම අර නීති දෙක 1799 ප්‍රකාශය මගින්ම පිළිගත්තට මුස්ලිම් නීති පිළිගන්නේ 1801 දී. කොහොම වුණත් මේ ගැන කතා කරද්දී මුස්ලිම් නීතිය සම්බන්ධයෙන් නඩු තියනවා දරුවෝ සමහර අවස්ථාවලදී පුද්ගලයන් මේ මුස්ලිම් නීතියේ තියෙන ඇතැම් අවස්ථාවලදී තියෙන විශේෂත්වයන් නිසාම ඒ විශේෂත්වයන් ලබා ගන්න ඕන හින්දා ඔවුන් මුස්ලිම් ජාතිකයන් බවට පත් වෙලා නැත්නම් ඉස්ලාම් භක්තිකයන් බවට පත් වෙලා මේ මුස්ලිම් නීතිය ආදේශ කරගන්න උත්සාහ කරලා තියෙනවා. අධිකරණය කියනවා මේ වගේ අවස්ථාවල් වලදී ඉස්ලාම් භක්තිකයෙක් වුණාට මුස්ලිම් නීතිය වාසි ගන්න නම් මුස්ලිම් නීතියේ තියෙන වාසි ලබා ගැනීම සඳහා නම් ඉස්ලාම් භක්තිකයෙක් වෙලා තියෙන්නේ කියලා පැහැදිලිව පෙනෙන අවස්ථාවලදී ඔවුන්ට මුස්ලිම් නීතිය ආදේශ නොකර ඉන්න අධිකරණයට පුළුවන් කියලා අධිකරණය කියනවා. මේ කියන්නේ අබේසුන්දර එදිරිව අබේසුන්දර නැත්නම් අබේසුන්දර vs අබේසුන්දර කියන නඩුවේදී මේ නඩුවේදී මොකද්ද වෙන්නේ? මේක දරුවෝ මේ අබේසුන්දර කියන පුද්ගලයා සාට එරෙහිව අබේසුන්දර මිසිස් අබේසුන්දර තමයි මේ නඩුව පවරන්නේ. මේකෙදී ඒ පුද්ගලයා විවාහ වෙච්ච පුද්ගලයෙක්, ඔහු කතෝලික පුද්ගලයෙක්, ආගමෙන් කතෝලික සිංහල පුද්ගලයෙක්. පසුව ඔහුට අවශ්‍ය වෙනවා තවත් විවාහයක් කරගන්න. මේ හින්දා ඒ පුද්ගලයාට තවත් කෙනෙක්ව විවාහ කරගන්න අවශ්‍ය වෙච්ච හින්දා ඔහු මොකද කරන්නේ? ඔහු ගිහින් ඉස්ලාම් භක්තිකයෙක් බවට පත් වෙනවා. සහ අර දෙවණියට විවාහ කරගන්න අවශ්‍ය වෙච්ච කාන්තාවවත් ඉස්ලාම් භක්තිකාවක් බවට පත් කරනවා. දැන් එතකොට මේ දෙන්නම ඉස්ලාම් භක්තිකයෝ එහෙම නැත්නම් මුස්ලිම් ජාතිකයෝ. එතකොට පුළුවන් නේද මේ අබේසුන්දරට මුස්ලිම් නීතිය ආදේශ කරගන්න. මුස්ලිම් නීතියේ එක ප්‍රතිපාදනයක් තියෙනවා විවාහය සම්බන්ධයෙන් ලංකාව තුළ ඔවුන්ට පුළුවන් විවාහ 4ක් කරගන්න. කියන්නේ විවාහ 4 වතාවක් විවාහ වෙන්න දික්කසාද නොවි එකවර විවාහ 4ක් පවත්වාගෙන යන්න පුළුවන්. මේකට සපුරන්න අවශ්‍යතාව වෙනම තියෙනවා. PA ගැන කතා කරන්න යන්නේ නැහැ. හැබැයි මෙන්න මේ හේතු හින්දා තමයි ඒ කියන්නේ දෙවනි විවාහයක් උඩ කරගන්න අවශ්‍ය වෙච්ච හින්දා තමයි අබේසුන්දර මුස්ලිම් ජාතිකයෙකු බවට පත් උනේ. ඉස්ලාම් භක්තිකයෙක් බවට පත් උනේ. මේ හින්දා අධිකරණය කියනවා මේ අබේසුන්දරට දෙවන විවාහයක් කරගන්න බෑ. මොකද ඔහු කතෝලික ආගමිකයෙක් සිංහල ජාතිකයෙක්. ඒකින්ද ඔහු මේ වාසියක් ගන්නා තමයි මේ ඉස්ලාම් දහම් වැළඳගත්තේ. හින්දා අධිකරණයට පුළුවන් මේ හේතුව හින්දා ඉස්ලාම් ජාතිකයන් ඉස්ලාම් භක්තිකයන්ට විතරක් අදාළ වෙන මේ මුස්ලිම් නීතිය ඔහුට ආදේශ නොකර ඉන්න සහ ඔහුව බහු විවාහයට වරදකරුවෙකු කරන්න. අධිකරණය මේ අබේසුන්දර නඩුවේදී ඔහුව බහු විවාහයට වරදකරුවෙකු කරනවා. ඔහුට ආදේශ කරන්නේ නැහැ මුස්ලිම් නීතිය. එහෙනම් අපි දැන් මේ පුද්ගල නීති වලට සම්බන්ධව නඩු තීන්දුව 3ක් ඉගෙන ගත්තා. මොනවාද නඩුව? දරුවෝ පළවෙනි නඩුව විලියම්ස් vs රොබර්ට්සන් පළවෙනි නඩුවේ. ඒකෙදි මොකද්ද කියන්නේ? උඩරට නීතිය ප්‍රාදේශීය පදනමක් සහිත පුද්ගල නීතියක් කියලා කියනවා. දෙවැනි එක ශිවලිංගම් එදිරිව සුන්දරලිංගම් අපි තේසවල මේ නීතියට අදාළව කතා කරා. ඒකෙදි කියනවා ඒක ප්‍රාදේශීය නීතියක් වගේම පුද්ගල නීතියකුත් වෙනවා සමහර අවස්ථාවලදී. ඒ කියන්නේ අපි අර කියපු යාපන පළාතේ වාසිකත්වයේ දරන ද්‍රවිඩ ජනතාවට එයාලා කොහේ හිටියත් මේක බලපානවා. ඒ කියන්නේ පුද්ගල නීතියක් විදියට පුද්ගල සාධකයේ සම්බන්ධයෙන් විතරක් බලලා ඊළඟට කියනවා ඔවුන්ගේ දේපල කොහේ තිබුණත් ඔවුන්ට මේක බලපානවා. ඒ දේපල කොයි ප්‍රදේශයේ තිබුණත් ඔවුන්ගේ දේපල සම්බන්ධයෙන් මේ කියන නීතිය බලපානවා කියලා. ඊළඟට අපි කතා කරා අබේසුන්දර vs අබේසුන්දර නඩුව. මේකෙදි කියනවා යම් පුද්ගලයෙක් මුස්ලිම් නීතියේ තියෙන වාසි තකා ඉස්ලාම් දහම වැළඳගෙන තියෙනවා කියලා පේන අවස්ථාවකදී අධිකරණයට පුළුවන් කියලා මේ නීතිය ආදේශ නොකර ඉන්න ඔහු වෙනුවෙන්.
හරි අපි යමු එහෙනම් ටියුට් එකට. බලන්න මුස්ලිම් නීතිය. ලංකාව තුළ ඉස්ලාම් දහම අදහන සියලු ජනතාවට මුස්ලිම් නීතිය අදාළ වේ. ලංකාවේ පවතින එකම පිරිසිදු පුද්ගල නීතිය මුස්ලිම් නීතිය බව ඇතැම් නීති රචකයන්ගේ මතයයි. එනම් මුස්ලිම්වරයෙකු ලංකාවේ කොතැනක ජීවත් වුවද පදිංචිය කිසිසේත්ම නොසලකා ආගම මත පමණක් පදනම්ව මුස්ලිම් නීතිය ක්‍රියාත්මක වන බැවිනි. 1801 ප්‍රඥප්තිය මගින් ඉංග්‍රීසියෙන් මුස්ලිම් නීතිය පිළිගන්නා ලදී. යම් පුද්ගලයෙකු මුස්ලිම්වරයෙකු වීම පාරම්පරිකව සහ ඉස්ලාම් ආගම වැළඳ ගැනීමෙන් යන ක්‍රම දෙක හරහාම සිදුවිය හැක. නමුත් අනියම් වාසි ලබා ගැනීමේ අරමුණින් යමෙක් ඉස්ලාම් ආගම වැළඳ ගනී නම් ඔහුට මුස්ලිම් නීතිය අදාළ නොකර සිටීමට අධිකරණයට හැකියාව ඇති බව අභයසුන්දර ඉදිරිව අභයසුන්දර නඩුවේදී දක්වන ලදී. විවාහය, වෛවාහික අයිතිවාසිකම්, උරුමය හා අනුප්‍රාප්තිය, දික්කසාද, බාලවයස්කාර බව, භාරකාරීත්වය, පුණ්‍ය භාර හා වකුෆ් යන ක්ෂේත්‍රයන් සම්බන්ධව මුස්ලිම් නීතිය විශේෂයෙන්ම බලපායි. මුස්ලිම් නීතිය අනිත් නීතීන්ගේ වෙනස් වන විශේෂ අවස්ථා තමයි දරුවෝ විවාහය, වෛවාහික අයිතිවාසිකම් සම්බන්ධයෙන්. එතකොට උරුමය හා අනුප්‍රාප්තිය, දික්කසාද, බාලවයස්කාර බව, භාරකාරීත්වය, පුණ්‍ය භාර හා වකුෆ් යන ක්ෂේත්‍ර. මේ ක්ෂේත්‍ර මොනවද කියලා මතක තියාගත්තාම ඇති. මේ ක්ෂේත්‍රයන්ගේ තියෙන වෙනස්කම් වල දැනගෙන සිටීම අවශ්‍ය නැහැ විභාගය සඳහා. හරි. එහෙනම් අපේ පාඩමේ දෙවැනි කොටස තමයි මේ විදිහට ඉවර වෙන්නේ. අපි ආයි බලමු මොනවද කරේ කියලා. අපි මුලින්ම අපි කතා කරා ලංකාවේ තියෙන මොන වගේ නීති පද්ධතියක්ද? ලංකාවේ තියෙන්නේ බහුවිධ නීති පද්ධතියක් කියලා. මේ බහුවිධ නීති පද්ධතියක් කියන්නේ ඇයි ඒකට කියලා අපි කතා කරා. එක් භූගෝලීය ප්‍රදේශයක් තුළ නීති වර්ග කීපයක් ක්‍රියාත්මක වෙන හින්දා තමයි අපි එහෙම කිව්වේ. හැමෝටම එකම නීතිය නෙමෙයි බලපාන්නේ නිසා. ඊළඟට අපි කතා කරා ශ්‍රී ලංකාවේ නීතියේ තියෙන නීති වර්ග මොනවද කියලා. විශේෂයෙන්ම පොදුවේ අදාළ වන ඉංග්‍රීසි නීතිය, ශේෂ නීතිය වන රෝම ලන්දේසි නීතිය ගැන, විශේෂ නීති ලෙස උඩරට තෙසවලම හා මුස්ලිම් නීති ගැන. ඊළඟට අපි කතා කරා රෝම ලන්දේසි නීතිය ගැන. රෝම ලන්දේසි නීතිය අපිට හම්බුනේ කොහොමද කියලා ගැන. ඒ වගේම රෝම ලන්දේසි නීතියට ඇයි පොදු නීතිය කියන්නේ, ඇයි ශේෂ නීතිය කියන්නේ කියන එක ගැන මතකයි නේද මේව. ඊළඟට ඒත් එක්කම අපි කතා කරා රෝම ලන්දේසි නීතිය ආදේශ වෙන්නේ මොන වගේ ශ්‍රේෂ්ඨවලටද කියන එක ගැන. දැන්ට වෙනස්කම් සහිතවත් ලංකාවේ ක්‍රියාත්මක වෙනවා කියලා රෝම ලන්දේසි නීතිය අපි කතා කරා. ඊළඟට අපි කතා කරා ඉංග්‍රීසි නීතිය ගැන. ඉංග්‍රීසි නීතියේදී විශේෂයෙන්ම අපි කතා කරා ඉංග්‍රීසි නීතිය ලංකාවට ටිකෙන් ටික ආදේශ වෙච්ච හැටි සහ වාණිජ්‍ය ක්ෂේත්‍රයට පනත් මගින් එකහෙලාම ඒගොල්ලෝ ඉංග්‍රීසියෙන් අපිට නීති ආදේශ කරපු හැටි යාළගේ වාණිජ්‍ය නීතිය. ඊළඟට අපි කතා කරා නඩු තීන්දුව සහ නඩු තීන්දුව මගින් ඉංග්‍රීසි නීතිය ලංකාවට ආදේශ වුණා කියලා. ඊළඟට අපි ඔන්න අපේ විශේෂ නීති ටිකට. ඒකදී අපි කතා කරා උඩරට නීතිය ගැන. උඩරට නීතිය අදාළ වෙන්නේ උඩරට පළාත්වල පදිංචිව සිටින සියලුම පාරම්පරික උඩරට සිංහලයන්ට කියලා කතා කරා. එතකොට උඩරට සිංහලයෝ කියන්නේ කවුද සහ උඩරට පළාත් කියන්නේ මොනවද කියලා අපි කතා කරා. ඊට පස්සේ මේක ප්‍රාදේශීය පදනමක් සහිත පුද්ගල නීතියක් කියලා කතා කරා. සහ ඒ සම්බන්ධ විශේෂ නඩුවක් අපි ඉගෙන ගත්තා. විලියම්ස් vs රොබර්ට්සන්. ඊළඟට අපි තේසවලමේ නීතිය ගැන කතා කළා. තේසවලමේ නීතියේදී තේසවලමේ නීතිය අදාළ වෙන්නේ යාපන පළාතේ වාසිකත්වයේ සහිත මලබාර නැත්නම් ද්‍රවිඩ ජාතිකයන්ට කියලා අපි කතා කරා. ඒකදී යාපන පළාත මලබාර වැසියන් වාසිකත්වයේ කියන වචන තුන ගැන අපි කතා කරා. ඒ වගේම මේක පුද්ගල නීතියක් වගේම ප්‍රාදේශීය නීතියක් ලෙස ක්‍රියාත්මක වෙනවා කියලා අපි කතා කරා. විශේෂයෙන්ම ශිවලිංගම් එදිරිව සුන්දරලිංගම් කියන නඩුවේදී මේක පුද්ගල නීතියක් ලෙස දේපල වලට සහ පුද්ගලයන්ට බලපාන විදිය ගැනත් අපි කතා කරා. ඊළඟට අපි මුස්ලිම් නීතිය ගැන කතා කළොත් ලංකාව තුල තියෙන එකම පිරිසිදු පුද්ගල නීතිය මේක කියලා අපි කිව්වා.
බලපාන්නේ ඉස්ලාම් ජාතිකයන්ට කියලා කිව්වා. ඉස්ලාම් ජාතිකයෙක් වෙන්න පුළුවන් විදි දෙකක් ගැන අපි කතා කරා, පාරම්පරිකව සහ පසු ඉස්ලාම් ආගම වෙළඳ ගැනීමෙන්. ඊට පස්සේ අපි කතා කරා වාසි ගන්න විතරක් ඉස්ලාම් ජාතිකයෙක් වෙලා මුස්ලිම් නීතිය යොදා ගන්න හදන අයට මුස්ලිම් නීතිය ආදේශ නොකර ඉන්න අධිකරණයට පුළුවන් කියලා අබේ සුන්දර versus අබේ සුන්දර නඩුවේදී කිව්වා කියලා. හරි. මේ විදිහට තමයි අපේ පාඩමේ දෙවෙනි කොටස ඉවර වෙන්නේ. එහෙනම් දරුවෝ අපි දැන් යම් පේපර්ස් වලට අපේ පළවෙනි කොටස සහ දෙවෙනි කොටස කියන කොටස් දෙකේම පේපර්ස් අපි දැන් කතා කරන්නයි යන්නේ. ඔයාලගේ ටියුට් එකේ පෙරලා ගන්න අග හරිය 24 වෙනි පිටුව පෙරලන්න. 24 පිටුව බලන්න 24 පිටුවේ තියෙන 3 වෙනි ප්‍රශ්නය. මේක අපි මීට කලින් කරුව අපේ පාඩමේ පළවෙනි කොටසට අදාළ ප්‍රශ්නයක්. ඔයාලා දැන් ඒවා පාඩම් කරලා ඇති කියලා මම හිතනවා. ඒකින්ද අපි බලමු. බලන්න 3 වෙනි ප්‍රශ්නේ කියවලා නිවැරදි පිළිතුර තෝරගන්න බලන්න. හරිද? මොකද්ද මේ කියන්නේ? අපරාධ නඩුවකදී පැමිණිලි පාර්ශවය වෙත පැවරෙන සාමාන්‍ය ඔප්පු කිරීමේ භාරය යටතේ යමක් ඔප්පු කළ යුතු වන්නේ. අපි කතා කරා නේද අපරාධ නීති ගැන. අපරාධ නීතිය, අපරාධ වරදක්, එතකොට අපරාධ නඩුවක් යන්නේ කොහොමද අපි කතා කරා නේද මේ වගේ. එතකොට අපි කතා කරා සිවිල් සහ අපරාධ නීති දෙකම ගැන කතා කරද්දී මේවායේ තියෙන ඔප්පු කිරීමේ භාර පිළිබඳව මම කිව්වා සාක්ෂි ගේන්න ඕනි කොයිතරම් දුරටද කියලා තමයි මේ ඔප්පු කිරීමේ භාරය කියන එකේ අදහස වෙන්නේ. එතකොට සිවිල් නඩුවක නම් ඔප්පු කිරීමේ භාරය කියනවා මොකද්ද කිව්වේ? මොකද්ද අපි එදා කතා කළේ? සාක්ෂි වැඩි බර මත. එතකොට අපරාධ නඩුවක ඔප්පු කිරීමේ භාරය මොකක් කියලාද කිව්වේ? සාධාරණ සැකයෙන් ඔබට. එහෙනම් මොකද්ද මෙතන තියෙන පිළිතුර වලින් හරි පිළිතුර? C නේද? සාධාරණ සැකයෙන් ඔබට බලව අනිත් ඒවා මොනවද කියලා වැඩි බර සම්භාවිතාවය අනුව. අපි එහෙම එකක් කතා කරේ නෑනේ අපිට ඒව වැඩක් නෑ. ඊළඟට කිසිදු සැකයකින් තොරව නෑ අපි එහෙම එකක් කතා කළෙත් නෑ. සෑම සාධාරණ සැකයෙන්ම ඔබටය නෑ. එහෙනම් අපි කතා කරා මං කිව්වා මේ වචන දෙක හරියට මතක තියාගන්න. මොකද චුට්ට වචන වෙනස් කරලා අහනවා. එතකොට ඔයාලට එක සැරේට මේක දරකද ටියුට් එකේ තිබ්බේ කියලා හිතා ගන්න බැරුව යයි. බලන්න හොඳ ටියුට් එක පෙරලලා ඔයාලගේ පස්වෙනි පිටුවේ chart එක තියෙනවා. ඒකේ ඔප්පු කිරීමේ භාරය බලන්න. ශක්්‍යතා වැඩි බර මත සිවිල් නීතියක සිවිල් නඩුකරයක ඔප්පු කිරීමේ භාරය අපරාධ නීතියේදී යොදා ගන්න ඔප්පු කිරීමේ භාරය සාධාරණ සැකයෙන් ඔබට. ඒ වචන තුන ඒ විදිහටම තියෙන්නේ C පිළිතුරේ. එහෙනම් පිළිතුර C. හරි. ඊළඟට අපි යනවා ටිකක් ලොකු ප්‍රශ්නයකට. 4 වෙනි ප්‍රශ්නේ. මේ ප්‍රශ්නෙට මම දැන් ඔයාලට පිළිතුරු ලියවන්න යන්නේ නැහැ දරුවෝ. අපි මේ ටික සාකච්ඡා කරමු. ඊළඟට අපි පේපර්ස් වෙනම කරනවා. වෙනම ක්ලාස් එකක් අරගෙන අපි එදාට පේපර්ස් ටික සාකච්ඡා කරද්දි මේ හැම පේපර් එකකටම පිළිතුරු මම ඔයාලට දෙන්නම්. ඔයාලට ලියා ගන්න දෙන්නම්. නැත්නම් ඔයාලට ටයිප් කරලා දෙන්නම්. කොහොම හරි අපි දැනට මේ ටික කතා කරනවා. ඔයාලට අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේ ප්‍රශ්නේ තියෙන තැනම හෝ වෙනම කොලයක් අරගෙන පොඩක් නෝට් ඩවුන් කරගන්න. කරුණු විදියට මොනවද එන්න ඕනි කියලා. ඊට පස්සේ මම කැමතියි ඔයාලා තනියම ගෙදරදී පිළිතුරක් ලියන්න උත්සාහ කරනවා නම්. මොකද ඔයාලට එතකොට තමයි විභාගෙට ගියාම ඉක්මනට පහසුවෙන් ලියා ගන්න පුළුවන් වෙන්නේ මේවා.
හරි. එහෙනම් බලන්න පළවෙනි ප්‍රශ්නේ හතරවෙනි ප්‍රශ්නේ කියවන්න බ්‍රිතාන්‍ය පාලනය යටතේ 1801 අධිකරණ ප්‍රඥප්තිය මගින් එකල ක්‍රියාත්මකව පැවති යම් නීතිය ලෙසින් පවත්වා ගත යුතු බවට තීරණය කළා. අපි කතා කරා 899 ප්‍රකාශය සහ 1801 ප්‍රකාශය ගැන. ඒ සම්බන්ධව තමයි මේ කියලා තියෙන්නේ. ඒක ඉතින් වැදගත් ප්‍රකාශයක් නෙමෙයි. අපේ ප්‍රශ්නේ තියෙන්නේ ඊළඟට බලන්න. එලෙස අඛණ්ඩව පවත්වා ගැනීම නීති වශයෙන් අධිකරණ ප්‍රඥප්තිය යටතේ හඳුන්වාගත් නීති මොනවාද? හරි. ඔන්න අපි කතා කරන්න යන්නේ එහෙනම් 1801න් පස්සේ නැත්නම් 1799 ප්‍රකාශයෙන් පස්සේ. මෙතන තියෙන 1801 විතරයි දරුවෝ. මොකද 1799 ප්‍රකාශයෙන් පස්සේ 1801 ප්‍රකාශයත් අපි මුස්ලිම් නීතිය කතා කරද්දී මේක ගැන කතා කරා වලට මතක ඇති. එතකොට 1799 දී පිළිගැනීම ලබා දුන්න නීති වලටත් 1801 දී ඒ විදිහටම පිළිගැනීම ලැබුණා සහ අලුතෙන් මුස්ලිම් නීතිය මේකට ඇතුළත් වුණා. ඒකින්ද අපි කතා කරමු මෙහෙම හඳුනාගත්තු නීති මොනවද? මොනවද එහෙනම් මේ වගේ නීති? අපි ඉගෙන ගත්තා. තනියම පිළිතුරක් ලියා ගන්න පුළුවන්ද? මේකේ නීති මොනවද කියලා අහුවාම මේකේ නීති ටික නම් කරලා විතරක් නම් හරියන්නේ නැහැ. අපි කියන්න ඕනේ මේ සම්බන්ධව අපි හැඳින්වීමක් දෙන්න ඕනේ මොනවද මේක උනේ කොහොමද මේවා කියන්නේ මොනවද කියන එක ගැන අපි පොඩි හැඳින්වීමක් කරන්න ඕනේ. මම නිකන් කියන්නම් මුලින්ම ඉංග්‍රීසියෙන් පිළිගැනීම ලබා දුන්න නීතිය වැදගත් නීතියක් තමයි රෝම ලන්දේසි නීතිය. අපි කියන්න පුළුවන් අපි රෝම ලන්දේසි නීතිය ගැන කතා කරපු එක අපිට කියන්න පුළුවන් මේ එතකොට බලන්න ඔයාලගේ ටියුට් එක කොහොමද පෙරලා ගන්න. මම මේ ඔයාලට පිළිතුරක් ලියන විදිය ගොඩනගන හැටි තමයි දරුවෝ කියලා දෙන්නේ. රෝම ලන්දේසි නීතිය 1799 ප්‍රකාශයෙන් සහ 1801 ප්‍රකාශය කියලාත් මෙතනින් ඔයාලා ලියාගන්න. එතකොට ඔයාලට අමතක වෙන්නේ නැති වෙයි. ලියාගන්න ටියුට් එකේම ලියාගන්න. 1801 ප්‍රකාශයෙන් ඒ ආවරෙන්ම පවත්වාගෙන යාමට කැම්බල් එදිරිව හෝල් රීතිය හරහා යාල එකඟ වුණා. ඒකින්ද ලංකාවේ නීතියක් විදියට රෝම ලන්දේසි නීතියට පිළිගැනීම ලැබුණා. මේ රෝම ලන්දේසි නීතිය පොදු පුද්ගල නීතියකින් පාලනය වෙන්නේ නැති හැම කෙනෙක්ටම යෙදෙනවා සහ නීතිය හිස්තැන් තියෙන හැම අවස්ථාවකදීම රෝම ලන්දේසි නීතිය යොදා ගන්න පුළුවන්. එතකොට අපි කතා කරා දැනට පෞල් නීතිය අධිකරණය වෙනවීම නඩත්තු සම්බන්ධයෙන් රෝම ලන්දේසි නීතිය දැනටත් ලංකාවේ ක්‍රියාත්මක වෙනවා. මෙන්න මේ වගේ පොඩි හැඳින්වීමක් ඔයාලට කරන්න පුළුවන් රෝම ලන්දේසි නීතිය සම්බන්ධයෙන්. ඊළඟට දෙවෙනි නීතිය විදිහට අපිට හඳුනා ගන්න පුළුවන් තේසවලමේ නීතිය ගැන. තේසවලමේ නීතිය ගැන කිව්වොතින් උතුරු පළාතේ යාපන පළාතේ ද්‍රවිඩයන්ට තමයි මේක අදාළ වෙන්නේ. මේකත් 1799 ප්‍රකාශයෙන් සහ 801 ප්‍රකාශ මගින් ඒගොල්ලෝ ලංකාවේ නීතින් විදියට පිළිගත්තා. එතකොට මේක අදාළ වෙන්නේ කාටද කියලා අපි කිව්වා සහ මේක දේපල වලට අදාළ වෙන්නේ කොහොමද කියලා අපි ඉගෙන ගත්ත මේ වගේ දේවල් වලට ලියන්න පුළුවන්. තේසවලමේ නීතිය සම්බන්ධයෙන් උදරුව මේකෙදී නඩු ලියන්න ඕනේ නෑ. මොකද ලොකු හැඳින්වීමක් කරන්නේ නෑ. මොකද අපි නීති කිහිපයක් ගැන තියෙනවනේ කියන්නේ. ඒකින්ද ඊළඟට දැන් ඔයාලගේ ප්‍රශ්නෙන් අහලා තියෙන නීති කීයක් ගැනද? නීති මොනවාද කියලානේ අහලා තියෙන්නේ නේද? නැත්නම් නීති දෙකක් සඳහන් කරන්න කියලා නෙමෙයිනේ. ඒකින්ද අපිට ඔක්කොම ටික ලියන්න වෙනවා. ඊළඟට පිළිගැනීම ලබා දුන්නේ මුස්ලිම් නීතිය සහ උඩරට නීතිය සම්බන්ධයෙන් මේ දෙක ගැනත් පුංචි හැඳින්වීමක් කරන්න පුළුවන් නේද? එහෙනම් ඔයාලා දැන් කොලයක් අරගෙන හෝ මෙතනින් පොඩ්ඩක් නෝට් ඩවුන් කරගන්න. මෙන්න මේ කරුණු තමයි මේකට එන්න ඕනේ කියලා. එතකොට මම බලාපොරොත්තු වෙනවා ඔයාලා තනියම උත්තරයක් ගොඩ නගයි කියලා. අවශ්‍ය නම් මට ඒවා ගෙනත් දෙන්න මම බලලා දෙන්නම් මොනවද අඩුපාඩු කියලා කියන්නම් අපි ක්ලාස් එක පටන් ගත්තායින් පස්සේ. හරි. එහෙනම් අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ශ්‍රී ලංකාවේ දෙකක් තියෙන ගණන් ගන්නපා. ශ්‍රී ලංකාවේ තේසවලමේ නීති අදාළ වන ආකාරය කෙටියෙන් පැහැදිලි කරන්න. ඔන්න
ලොකු ප්‍රශ්නයක් තියෙනවා. තේසවලමේ නීතිය ගැනම අහලා තියෙන අපිට තේසවලමේ නීතිය ගැන අපි ඉගෙන ගත්තු හැමදේම මේකට ලියන්න වෙනවා. එහෙනම් මොනවද අපි කියන්නේ? මුලින්ම අපි කියනවා මේක අදාළ වෙන්නේ කාටද? අපි කියනවා මේම පිළිගැනීම හම්බුණා ලන්දේසීන් ලියපු ලන්දේසී ජාතික නීතිවේදී ලියපු තේසවලමේ සංග්‍රහය අනුව මේක අදාළ වෙන්නේ කාටද කියලා ඊළඟට කියනවා. ඊළඟට කවුද මේ යාපන පළාත කියන්නේ මොකද්ද? යාපන පළාතේ වාසිකත්වය කියන්නේ මොකද්ද? මලබාර් ජාතිකය නැත්නම් ද්‍රවිඩ ජාතිකය කියන්නේ කවුද? මෙන්න මේ වගේ පොඩි හැඳින්වීමක් කරනවා. ඊළඟට මේක පුද්ගල නීතියක් විදියට කොහොමද භාවිතා වෙන්නේ? මේක ප්‍රාදේශීය නීතියක් විදියට කොහොමද භාවිතා වෙන්නේ කියලා සහ ශිවලිංගම් එදිරිව සුන්දරලිංගම් නඩුව ගැන අපි මේකෙදි කියන්න ඕනේ. ඒ කියන කරුණු ටික ලියලා තියෙනවා නම් ඔයාලට පුළුවන් මොකද්ද ෆුල් මාක් එකකට යන්න මුළු ලකුණු ටික ගන්න පුළුවන් මේ ප්‍රශ්නේ වෙන් කරලා තියෙන. ඊට පස්සේ ඊට අමතරව මේකෙදි වෙනස්කම් සහිත මේ ප්‍රදේශ ශේෂ්ඨ මොනවද කියලා අපි කතා කරා. මේ දේපල සම්බන්ධයෙන් පුද්ගලයන් සම්බන්ධයෙන් ඒ ටිකත් මේකෙදිම ලියන්න ඕනේ. ඔන්න ඔය ටික ලියලා තියෙනවා නම් ඔයාලා සම්පූර්ණ උත්තරයක් ලියලා කියලා සලකන්න පුළුවන්. ඊළඟට එහෙනම් අපි බලමු C කොටස. බලන්න එක C කොටස. ශ්‍රී ලංකාවේ නඩු තීන්දුව නීතියට අදාළව ස්ටෙයා ඩෙසිසිස් සිද්ධාන්තය මගින් අදහස් වන්නේ කුමක්ද? අපි කතා කළා නේද කලින් දවසේ ස්ටෙයා ඩෙසිසිස් නැත්තම් අධිකරණ පූර්ව නිදර්ශන න්‍යාය කියලා. මොකද්ද මේකේ අදහස කියලා තමයි කියලා තියෙන. අපි මේ කතා කරේ ලංකාවේ නීති මූලාශ්‍ර ගැන කතා කරද්දී මෙන්න මේ අධිකරණ පූර්ව නිදර්ශන ගැන අපි කියපු ටික අපිට කියන්න පුළුවන් මේ ස්ටෙයා ඩෙසිසිස් මූල ධර්මයට එහෙම නැත්නම් ස්ටෙයා ඩෙසිසිස් කියන සිද්ධාන්තයට අධිකරණ පූර්ව නිදර්ශන න්‍යාය තමයි මේකේ අදහස. මේකෙන් කියන්නේ ඉහළ අධිකරණයක් දීපු තීන්දුවක් ඉහළව සමාන අධිකරණයක් දීපු තීන්දුවක් පහළ අධිකරණයක් ඒහා සමාන ගැටලුවකදී දෙන තීරණයක් සම්බන්ධයෙන් මඟ පෙන්වීමක් ලෙස යොදා ගන්න ඕනේ. විනිශ්චයකාරවරුන් මේකෙන් බැඳිලා ඉන්නවා කියලා තමයි ඒක කියන්න ඕනේ. වගේම ඉංග්‍රීසි නීතිය ක්‍රියාත්මක වන රටවල් වල මේක වැදගත් මූලාශ්‍රයක් ලෙස සැලකෙන හින්දා මේ සිද්ධාන්තය භාවිතා වෙනවා කියලා කියන්න ඕනේ. ඊට පස්සේ මේකට අවශ්‍යතා දෙකක් ගැන අපි කිව්වා. ඉහළ සිට පහළට දූරාවලියක් තියෙන අධිකරණ පද්ධතියක් තිබීම සහ ඉහළ අධිකරණයක් දීපු තීන්දුවක් වීමත් අනෙක් එක තමයි මේවා ලේඛනෝපගත උසාවියක් දීපු තීරණයක් වෙන්න ඕනේ. කියන්නේ ලේඛනගත කරලා තියෙන්න ඕනේ මහ ජනතාවගේ දැන ගැනීම පිණිස. මෙන්න මේවා ටික කියන්න පුළුවන් නම් ඔයාලගේ පිළිතුර සම්පූර්ණයි. මේ ඔක්කොම ඔයාලගේ ටියුට් එකේ තියෙනව නේද? මම ඔයාලට මේ ඔක්කොම ගැන කතා කරලා නේද තියෙන්නේ. හරි. එහෙනම් අලුත් දේවල් නෑ. ඔයාලට ලස්සනට උගන්වපු ටිකෙන් පිළිතුරක් ලියන්න පුළුවන්. ඊළඟට යන්න දරුවෝ අපි ඊළඟ ප්‍රශ්නෙට ගියොත් 7 D ප්‍රශ්නේ සිවිල් නීතිය හා අපරාධ නීතිය අතර ඇති වෙනස්කම් කෙටියෙන් හඳුන්වන්න. අපි වගුවක් එක්කම කතා කරා වෙනස්කම් මොනවද කියලා. මතකද? හරි. ලේසි නේද එහෙනම් හඳුන්වන්න. සිවිල් නීතිය හා අපරාධ නීතිය මොනවද අපි කියන්නේ? සිවිල් වරදක් සම්බන්ධයෙන් සිවිල් නීතියත් අපරාධ වරදක් සම්බන්ධයෙන් අපරාධ නීතියත් ක්‍රියාත්මක වෙනවා. ඒකෙදි සිවිල් නීතිය ක්‍රියාත්මක වන අධිකරණ වෙන්නේ සිවිල් අධිකරණ කියලා මේ ටික කිව්වා. අපරාධ නීතිය ක්‍රියාත්මක වන අධිකරණ වෙන්නේ මේ ටික කියලා අපරාධ නීතිය ගැන කිව්වා. ඊට පස්සේ නඩු පැවරීම හා පවත්වාගෙන යාම සම්බන්ධයෙන් නඩුව පවරන්නේ අගතියටපත් පාර්ශවය පවත්වාගෙන යන්නේ එම් පාර්ශවය පත් කළ නීතිඥවරයෙක් කියලා කිව්වා. ඒක වගේම අපරාධ නීතියේදී නඩුව පවරන්නේ හා පවත්වාගෙන යන්නේ රජය කියලා කිව්වා. රජය වෙනුවෙන් පොලිසිය හෝ නීතිපති දෙපාර්තමේන්තුව ඊළඟට පාර්ශවයන් නම් කරන විදිය වෙනසක් තියෙනවා කියලා කිව්වා. පැමිණිලිකරු හා විත්තිකරු කියලා. ඊට පස්සේ චෝදක පක්ෂය හා චුක්ති කියලා අපරාධ නීතියේදී කියන්නේ අරමුණ ගත්තොත් සිවිල් නීතියේදී හානිය තවත් කිරීම
අපරාධ කරුවන්ට දඬුවම් දීම අපරාධ නීතියේදී ඔප්පු කිරීමේ භාරය ශක්්‍යතාව වැඩි බර මත සිවිල් නීතියේදී අපරාධ නීතියේදී සාධාරණ සැකයෙන් ඔබට ප්‍රතිකර්ම ගැන කිව්වොතින් වන්දි තමයි බොහෝ විට සිවිල් නීතියේදී අපරාධ නීතියේදී දඬුවම්. මීට අමතරව කියන්න ඕනේ විශේෂම කාරණය තමයි ඔයාලගේ ටියුට් එක පෙරලුවත් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි එදා කතා කරා මතක ඇති පොදු සමාජීය බලපෑමක් තියෙන වරදක්ද නැද්ද කියන එක මත තමයි සිවිල් නීතිය හා අපරාධ නීතිය වෙන් වෙන්නේ. අන්න ඒ කරුණ පැහැදිලිව ලියන්න ඕනේ උදාහරණෙකුත් එක්ක. එතකොට ඔයාලගේ මේ පිළිතුර සම්පූර්ණ ලකුණු අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. සම්පූර්ණ පිළිතුරක් වෙනවා. හැබැයි ඔයාලට මේ ඔක්කොම ටික ලියා ගන්න ටිකක් වෙලාව හදා ගන්න නම් අනිවාර්යයෙන්ම දරුවෝ ඔයාලා අඩුම ගානේ එක විදිය ප්‍රශ්නයකට දෙසරයක්වත් උත්තර ලියලා තියෙන්න ඕනේ. කියන්නේ මෙන්න මේ කියන ප්‍රශ්න ටික අපි දැන් පයිපස් බලද්දී එකම ප්‍රශ්න ටික ආයෙ අහලා තිනවා. මීට වඩා පේපර්ස් වල එකම ප්‍රශ්නේ ආපහු අහලා තිබ්බා. මම එකම වගේ ප්‍රශ්න දෙපාරක් මේ ටිකට දැම්මේ නැහැ. මොකද ඉතින් අපිට එකම දේ කතා කරන්න ඕනේ නැති හින්දා. හැබැයි ඔයාලා මේ විදිහට දෙපාරක්වත් උත්තර ලියලා තියෙනවා නම් ඔයාලට මතක් වෙනවා ආදාම මර ටික තමයි ලිව්ව ටික තමයි මේකටත් එන්න ඕනි කියලා. ඔයාලට පුළුවන් හරි ඉක්මනට මතක් කරගෙන මෙන්න මේ ටික ලියලා දාන්න. මුකුත් මග ඇරෙන්නේ නැතුව. ඒකින්ද දරුවෝ අනිවාර්යයෙන්ම ප්‍රශ්න වලට උත්තර ලියන්න ඕනේ. අපි මේ අද මම ඔයාලට මේ කියන දෙන ප්‍රශ්න ටික පැය භාගයක් පැයක් විතර අරගෙන ටියුට් එක බලලා හරි ටියුට් එක බලලා පාඩම් කරලා ඒක වහලා හරි උත්තර ලියන්න අනිවාර්යයෙන්ම. ඊළඟට අපි යමු පස්වෙනි ප්‍රශ්නයට. පස්වෙනි ප්‍රශ්නය ගත්තොත් බලන්න උත්තරයක් හොයාගන්න පුළුවන්ද කියලා. මම මේ ස්ලයිඩ් එක ගන්න හරි ලේසි නැත්තම්. හරි. ඒක තියෙන්නේ අර අපි කියපු අපරාධ හා සිවිල් නීතිය කියන කොටසෙන්මයි. ඒකයි මම ස්ලයිඩ් එක මාරු කරේ. බලන්න මොකද්ද පිළිතුර? හොඳට කියවලා බලන්න. මොකක්ද එහෙනම් පිළිතුර? සාක්ෂි වැඩි බර මත නේද? දිස්ත්‍රික් උසාවියක පවරන නඩුවක් කියන්නේ දිසාධිකරණයක. දිසාධිකරණයක් කියන්නේ සිවිල් අධිකරණයක්. මූලිකම සිවිල් අධිකරණ බලය තියෙන දිසාධිකරණයට කියලා අපි කතා කරා ඒ වෙලේ. එහෙනම් මුදල් අය කර ගැනීමේ නඩුවක් කියන්නේ මේ දිසාධිකරණයකට තමයි. කියන්නේ ඒක සිවිල් නඩුවක්නේ. එහෙනම් සිවිල් නඩුවක ඔප්පු කිරීමේ භාරය වෙන්න ඕනේ මොකද්ද? සාක්ෂි වැඩි බර මත. ශක්්‍යතාව වැඩි බර මත අපි ලියාගත්ත එදා. හරි. ඊළඟට අපි යමු 6 වෙනි ප්‍රශ්නෙට. 6 වෙනි ප්‍රශ්නේ ඒ කොටස බලන්න. මුල් ටික කියවලා ඉන්නකො ලංකාවේ නීති පද්ධතිය වර්ධනය වීමේදී විධාකරණ නීති පද්ධතීන් රසක් ඊට බලපෑම් සිදු කොට තිබේ. ඒ අනුව යමෙකු විසින් සිදු කරන ලබන එකිනෙකින් වෙනස් වූ ගනුදෙනු සම්බන්ධයෙන් සලකා බලන කලින් පුද්ගලයා විවිධ නීති පද්ධතීන්ගෙන් පාලනය වන බව පෙනී යයි. ඉහත කාරණේ සැලකිල්ලට ගනිමින් ශ්‍රී ලංකාව තුළ පවතින පුද්ගල නීතීන් දෙකක් කෙටියෙන් පැහැදිලි කරන්න. මොනවද ලංකාව තුළ තියෙන පුද්ගල නීතීන්? අපි තුනක් ගැන කතා කරා. උඩරට නීතිය, තේසවලම නීතිය, මුස්ලිම් නීතිය. මේ තුනෙන් ඔයාලට කැමති දෙකක් ගැන හොඳ පැහැදිලි කිරීමක් කරන්න පුළුවන්. ඔයාලගේ ටියුට් එකේ තියෙන විස්තර ඔක්කොම අපි ඉගෙන ගත්ත හැම විස්තරයක්ම දාලා වෙලාව කළමනාකරණය කරගෙන පැහැදිලි කිරීමක් කරන්න ඔයාලට පුළුවන්. ඊළඟට B කොටස අපිට තාම උත්තර දෙන්න බෑ. C කොටස බලන්න. සිවිල් නීතියෙහි සහ අපරාධ නීතියෙහි පවතින මූලික වෙනස්කම් කෙටියෙන් සාකච්ඡා කරන්න. මම කිව්වා අර ප්‍රශ්නෙමයි ආපහු අහලා තියෙන්නේ. මේක නේද කියන්න ඕනේ. අපි මුලින්ම කියන්න ඕනේ මුල් අපරාධ වර්ධක හා සිවිල් වර්ධක තියෙන වෙනස ගැන. අර සමාජීය බලපෑම නැත්නම් රජයට එරෙහි බලපෑමක් තියෙන වර්ධක් තමයි අපරාධ වර්ධක කියන එක විස්තර කරයින් පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වෙනස්කම් ටික ලියන්න.
ඔයාලට ඕන නම් මේ විදියට chart එකකින්ම ලියන්න පුළුවන්. නැත්නම් ඔයාලට ඡේද කඩලා එකින් එක වෙනස්කම ගැන පැහැදිලිව ලියන්න පුළුවන්. ලේසි නේද? හරි. ලේසියෙන් ලකුණු ගන්න පුළුවන් පාඩමක්. ඔයාලට දරුවෝ දෙවෙනි කොටසේ ප්‍රශ්න තෝරගන්නයි තියෙන්නේ. ඒක නිසා මේ වගේ ලේසි පාඩමක් අතාරින්න එපා. ලකුණු ටික අනිවාර්යයෙන්ම ගන්න පුළුවන් පාඩමක් නිසා. ඊළඟට බලන්න 7 වෙනි ප්‍රශ්නේ කියවලා පිළිතුරක් ගන්න බලන්න. අපි කතා කරපු මූලාශ්‍ර කියන කොටසෙන් තමයි මේක අහලා තියෙන්නේ. ඒකට එන්න ඕනේ A ව්‍යවස්ථා පනත් සිරිත් නඩු තීන්දු. මේව නේද අපි කතා කරපු මූලාශ්‍රමය. අනිත් ඒවායි තියෙන්නේ බේරුම් කරණය, වාංජ නීතිය. එහෙම ඒවා අපි ගැන කතා කරේ නෑනේ. පරිපාලන රෙගුලාසි, ගිවිසුම එහෙම සමතකරණය මේවා ගැන අපි කතා කරේ නෑනේ. අපි මූලාශ්‍ර කියලා කතා කරපු ටික තමයි අරකේ තියෙන. ඔයිට අමතරව තව මූලාශ්‍ර දෙකක් කතා කරා. සාධාරණත්ව හා නීතිවේදී මත කියලා. ඒ දෙක මේකේ නැහැ. අනෙක් මූලාශ්‍ර අතර ප්‍රධාන මූලාශ්‍ර අතර තමයි ඔය තියෙන්නේ. ඊළඟ ප්‍රශ්නේ බලන්න. අපරාධ නඩුවක සාමාන්‍ය ඔප්පු කිරීමේ භාරය මොකක්ද? අපරාධ නඩුවක සාමාන්‍ය ඔප්පු කිරීමේ භාරය සාධාරණ සැකයෙන් ඔබට. තියාගන්න සාධාරණ සැකයෙන් ඔබට. මේක පොඩි කෙටි ප්‍රශ්නයක් දරුවෝ. ඒක එච්චරයි ලියන්න තියෙන්නේ. විස්තර කිරීමක් නෑ. ඔයාලට පේපර් එකක් බැලුවම හොයාගන්න පුළුවන්. ලකුණු ගානෙන් කොයි වගේ උත්තරයක්ද ලියන්න ඕනේ. මේක ලකුණක් හෝ දෙකක් හිමි වෙන ප්‍රශ්නයක් හින්දා මේකට ලියන්න ඕනේ පුංචි උත්තරයක්. අපි 9 වෙනි ප්‍රශ්නයට ගියොත් 9 වෙනි ප්‍රශ්නේ බලන්න ඒ කොටස. ශ්‍රී ලංකාවේ පුද්ගල නීති වර්ග දෙකක් හැටියෙන් පැහැදිලි කරන්න. අරකමයි නේද? අර ප්‍රශ්නේමයි පුද්ගල නීති දෙකක් ගාම අපිට පුළුවන් මෙන්න මේ කියන පුද්ගල නීති වලින් ඔයාලට කැමති පුද්ගල නීති දෙකක් අපි ඉගෙන ගත්තු දේවල් වලින් විස්තර කරන්න. ඊළඟට බලන්න ඒකේ D කොටස අන්තිම කොටස අනිත් දෙක අපි තාම ඉගෙනගෙන නැහැ. ශ්‍රී ලංකාවේ නීති පද්ධතියේ පොදු නීතිය සහ ඉංග්‍රීසි නීතිය යොදා ගන්නා ආකාරය කෙටියෙන් පැහැදිලි කරන්න. පොදු නීතිය සහ ඉංග්‍රීසි නීතිය යොදා ගන්නා ආකාරය. මොකද්ද මේ කියන්නේ? ඉංග්‍රීසි නීතිය අපි දන්නවනේ ඉංග්‍රීසි නීතිය නේද? ඉංග්‍රීසියෙන් ඇවිල්ලා අපිට ආදේශ කරපු නීතිය. මොකද්ද එතකොට මේ පොදු නීතිය කියන්නේ? අපි ඉගෙන ගත්ත නේද ශේෂ නීතිය, පොදු නීතිය මේ දෙකම කියන්නේ එකකට කියලා. ඒ අපි කිව්වේ රෝමලන්දේසි නීතිය ගැන. එහෙනම් අපි දැන් කතා කරන්න ඕනේ රෝමලන්දේසි නීතියයි ඉංග්‍රීසි නීතියයි ගැන. මුලින්ම අපිට පුළුවන් ඉංග්‍රීසි නීතිය ලංකාවට ආපු විදිය ගැන කියලා ව්‍යවස්ථාපිත නීති සහ නඩු තීන්දුව තියෙන්නේ මේ ඉංග්‍රීසි නීතියෙන් කියලා කියන්න. ඔයාලගේ ටියුට් එක බැලුවොත් ඔයාලට බලන්න පුළුවන් අපි කතා කරපු ටික දැන්. අපි කතා කරන්නේ අද නීති පද්ධතිය ගැන. මේ කතා කරද්දී අපි කිව්වා ඉංග්‍රීසි නීතියේ ඉංග්‍රීසි නීතිය ලංකාවට ආව නඩු තීන්දුව හා නීති සිද්ධාන්ත හරහා නැත්නම් ආඥා 50 හරහා 50 හරහා ව්‍යවස්ථාපිත නීතිය තමයි ලංකාවේ ව්‍යවස්ථාපිත නීතිය ලංකාවේ වැඩි හරියක් ව්‍යවස්ථාපිත නීතිය බිහි වෙලා තියෙන්නේ මේ ඉංග්‍රීසි නීතිය මත. මෙන්න මේ කරුණ ටික කියලා විශේෂයෙන්ම මේ වාංජ නීතිය ගැන අපි කතා කරපු ටික. ඒ ටිකත් කිව්වයින් පස්සේ අපිට කියන්න පුළුවන් රෝමලන්දේසි නීතිය ගැන නැත්නම් පොදු නීතිය ගැන. ලංකාවේ පොදු නීතිය ගැන කතා කළොත් ඉතින් රෝමලන්දේසි නීතිය පිළිගැනීම ලැබුණේ කොහොමද? එතකොට මේකෙදි ඇයි අපි පොදු නීතිය නැත්නම් ශේෂ නීතිය කියලා කියන්නේ? මොන වගේ ශේෂ්ත්‍ර සම්බන්ධයෙන්ද බලපන්නේ? මෙන්න මේ කියන කරුණු ටික අපිට රෝමලන්දේසි නීතිය සම්බන්ධයෙන් කියන්න පුළුවන්. තේරුණා නේද? ඔන්න ඔය ටික තමයි ඒකට ලියන්න තියෙන්නේ. එහෙනම් අපි යමු අපේ ඊළඟ ප්‍රශ්නයට 10 වෙනි ප්‍රශ්නේ. ශ්‍රී ලංකාවේ දරුවෝ බය වෙන්න එපා. ඔයාලට මම මේවයි පිළිතුරු ආපහු දෙනවා. මම මේ දැන් ඔයාලට කියලා දෙන්න. ඔයාලට තනියම උත්තරයක් ලියන්න. මේ කාලය තුලදී වෙලාව තියෙන හින්දා මේ වෙලාව ඒකට පාවිච්චි කරන්න. ඒකටයි මම මේ පිළිතුරු කියන්නේ. නැත්නම් අපි මේවා ආපහු සැරයක් කතා කරනවා.
හැබැයි ඒ වෙනකන් ඉන්න එපා. ඔයාලා මේ කාලය ඇතුළතදී අනිවාර්යයෙන්ම ඔයාලගේ පිළිතුරක් ගොඩනගලා තියන්න ඕනේ. අපි බලමු 10 වෙනි ප්‍රශ්නේ. ශ්‍රී ලංකාවේ පුද්ගල නීතියක් නොවන්නේ මොකද්ද පුද්ගල නීතියක් නොවන්නේ? තේසෝලමේ මුස්ලිම් රෝමලන්දේසි නීතිය උඩරට නීතිය. මේකෙන් තුනක් පුද්ගල නීතිය. එහෙනම් පුද්ගල නීතියක් නැති අවස්ථාවකදී දාගන්නේ පොදු නීතිය වෙන්නේ රෝමලන්දේසි නීතිය. පිළිතුර C. එහෙනම් ඔන්න අපේ මේ කොටසත් ඉවර වෙනවා. අපි පළවෙනි කොටස සහ දෙවෙනි කොටසේ පේපර්ස් උත් සාකච්ඡා කරා. ඊළඟට අපිට තියෙන්නේ අපේ පාඩමේ තුන්වෙනි කොටස. පද්ධතිය ගැන කතා කරන්න ටිකක් අමාරුයි, ටිකක් සංකීර්ණ කොටසක් වෙන්න පුළුවන් සමහර විට ඔයාලට. අපි ඒක ගැන කතා කරමු. එහෙනම් ඊළඟ සෙෂන් එකේදී අදට අපි මෙතනින් නවත්වමු.